පසුගිය දින සහ මේ දක්වා අපේ රට මහා ව්‍යසන වලට මුහුණ දුන්නානේ. සමහර අයගේ ගම් පිටින්, ගෙවල් පිටින් පොළොවට යට වෙලා ගියා. ඔවුන්ට ඉතුරුනේ ශෝක කිරීම, සුසුම් හෙලීම. අන්නේ දුක් දුම්නස් වලින් අපි මිදෙන්න ඕන. මිදෙන්න ඕන නේද? මේ දුක් දුම්නස් උපදින ස්වභාවය තියාගෙනම කකුලේ උලක් ඇනිලා තියෙද්දි සපත්තු දාලා වැඩක් තියනවද? විස කැවිලා තියෙද්දි අපි රස මිහිරි කෑම කාලා වැඩක් තියනවද? කකුලේ උල ඇනනම් ඒ උල අයින් කළා සපත්තු දාන්න ඕන. විස අයින් කළා මිහිරි භෝජන අනුභව කරන්න ඕන. අන් ඒ වගේ මේ දුක් දුම්නස්, ශෝක පරිදේව ආදී අයහපත් ස්වභාවයෙන් හිතෙන් බැහැර කර ගනිමින් තමයි අපි මම්මාවත් හදන්න ඕන, ලස්සන දුම් පැදුම් අඳින්න ඕන, හොඳ ලස්සන ජීවිතය ගොඩනගා ගන්න ඕනේ. අපිට මෑත ඉතිහාසයක් තියෙනවා. අපිට බ්‍රිතාන්‍ය ඉතිහාසය හෝ ලංකාවේ පැරණි ඉතිහාසයවත් එච්චර යන්න ඕනේ නැහැ. අවංක නිහතමානී වෙන්න මේ සතියක ඉතිහාසය ඇති. ලෝක යථාර්ථය, ජීවිත යථාර්ථය බුද්ධ වචනය පිළිගන්න. මේ විදිහට මේ ජීවිත ජයග්‍රහණය කිරීම පිණිස බුදුරජාණන් වහන්සේ පුහුණු කිරීම 3ක් අපට පෙන්වා දෙනවා. ඒ අවබෝධ ඥානය දියුණු කිරීමෙන් සියලු දුකෙන් නිදහස් වෙන්න පුළුවන්. ඒ නිසා දෙමාපියන්, වැඩිහිටියන් මේ ජයග්‍රහණය අත් කර ගන්න ඕන. මඩින් ගොඩට ඇවිත් මඩ සෝදගත්ත දෙමාපියන්, ජයග්‍රාහීව වාසය කරන දෙමාපියන් තමාගේ දුවා දරුවා එතෙන්ට ගන්නවා. සාදු සාදු සාදු. වැඩ සිටින මහා සංඝරත්නයන් අවසරයි. සදහැබර පින්නතුනි, අද 2025 වර්ෂයේහි අවසන් පුර 15වක පොහොය දිනය, වසරක් ගෙවි අලුත් වසරක් එළඹීමට නියමිතව තියෙන්නේ. මේ විදිහට අපේ ජීවිතයේ වසරෙන් වසර, මාසෙන් මාසය, සතියෙන් සතිය, දිනින් දින, පැයෙන් පැය, මොහොතින් මොහොත ගෙවි යනවා. මේ කාලය මෙසේ ගෙවි යනකොට තම තමන්ගේ ජීවිත දියුණු කර ගැනීම පිණිස තම තමාට හැකි පමණින් හැම කෙනෙක්ම උත්සාහ කරනවා. ලෝකේ අතීතයේ සිට මේ දක්වා අපිට තේරෙන, අපි දන්න, එහෙම නැත්නම් ලෝකයා ප්‍රකාශ කරන විදියට ඉතිහාසයේ සිට මේ දක්වා බලනකොට මිනිසුන් කෙරේ හිතානුකම්පී, ලෝක සත්වයාට හිතවත් වන, පරාර්ථකාමී නොයෙකුත් උතුම් මිනිස්සු මිනිසුන්ට වේවා, සතුන්ට වේවා යහපත පිණිස විවිධ විදිහේ ශිල්ප ශාස්ත්‍රයන් ගෙන් ලෝකයට උපකාර සලසලා තියෙනවා. අපි සාමාන්‍ය මිනිස්සු විදිහට කල්පනා කළත් අපි බොහෝ දෙනා දන්නවා මේ මිනිසුන් බොහෝම කලක් ඉතිහාසයේ දෙස බලනකොට බොහොම කලක් මිනිසුන්ගේම උපකාරයෙන් මේ දක්වා යම් භෞතික දියුණුවක් ඇති කරගත් අය. අපි අහලා තියෙනවා ගල් යුගයේ වාසය කළා කියලා මිනිස්සුනේ ගෝත්‍ර විදිහට සතුන් දඩයන් කරගනිමින් වාසය කළ මිනිසුන් අද බොහෝම දියුණු කියලා සම්මත වූ සියලු දෙනා පිළිගත් ඉහළ දියුණුවකට පැමිණ තිබෙනවා. නමුත් අපි මධ්‍යස්ථව කල්පනා කළොත් අපට තේරෙනවා, මේ කුඩා දරුවෙකුට පවා තේරෙන්න ඕන, එදා පටන් මේ දක්වා දීර්ඝ ඉතිහාසයක්, වසර 100,000 ගානක ඉතිහාසයක තුළ අපි ගොඩනගාගෙන තිබෙන ලෝකයා විසින් ලෝකයට හිතානුකම්පී, පරාර්ථකාමී, පණ්ඩිත නුවණැති මිනිසුන් විසින් මේ ලෝකයට දායාද කළ විවිධ ශිල්ප ශාස්ත්‍ර ඇසුරු කරගෙන මහා ප්‍රඥාවන්තීන් බවට පත්වෙමින් මේ ලෝකයේ තුළ දියුණුව භුක්ති විඳින්නා වූ අය විදිහට අපට තාමත් අත්කරගන්න බැරි වුණු දෙයක් තියෙනවා. මොකද්ද?
බලන්න අපි අද ඉස්සර පාගමනින් ගිය අය දැන් මේ ගම දැන් අපි මෙහි ගත්තොත් මෙහෙට අවිල්ලා අපි අවුරුදු 10ක් 12ක් ඉස්සර පයින් ආවා දැන් ත්‍රිවිල්ල කුඩට එනවා. පුංචි කාලෙකින් අපි භෞතික දියුණුවක් ඇති කරගත්තා. නේද? අතීතයේ මිනිස්සු මේ පාගමනින් ගිහිල්ලා තමයි පණිවිඩය යවුවේ. දැන් අපි දන්න පුංචි කාලේ කෙනෙක් මලා කිව්වොත් එහෙම මේ ටෙලිග්‍රෑම් පණිවිඩය යවන්නවත් බැරි තැන් තියෙනවා. කෙනෙක් ගිහිල්ලා පණිවිඩය කියලානොත් සතියක් දෙකක් යනවා. නේද? නුවර මිනිස්සෙක් දකුණට ගිහිල්ලා බාප්පමලා නැන්දාමලා කියලා පණිවිඩය කියලානොත් 7 දවසේ දාන දීලත් ඉවරයි. අද මෙහි කෙනෙක් මලොත් ඇමරිකාවේ කෙනෙකුට මැරුණ මොහොතේ සමහරට පණ අදිනවත් පෙන්වන්න පුළුවන් නේ. මෙන්න දැන් අම්මට පණ යනවා කියලා පුතාට පෙන්වන්න පුළුවන්. දියුණු වෙලා කියනවනේ. දියුණුයි. ඒ දියුණුව තියෙනව නැත්තේ නෑ. නේද? අපි එකෙන් පහසුව භුක්ති විඳිනවා. නමුත් බලන්න කල්පනා කරලා අපිට තාම දිනන්න බැරි වෙච්ච දෙයක් තියෙනවා. මොකද්ද? සාමාන්‍ය මේ විෂය සාමාන්‍ය ශිල්ප ශාස්ත්‍ර අපේ උගත්කම් ශිල්ප ශාස්ත්‍ර හැකියා මේ කිසිවක් භාවිත කළ දිනන්න බැරි වූ දෙයක් අපිට තියෙනවා. ඒ තමයි ශෝක කරන ගතිය. දුක් දුම්නස් උපායාස. ශෝක පරිදේව. දුක්ඛ දෝමනස්යන්. ඒවයින් මිදෙන්න අපිට බැරි වෙලා තියෙනවා. නේද? ඔබ පිළිගන්නවද ඒක? නේද? ඉතා උසස් අධ්‍යාපන ලැබූ ආචාර්ය මහාචාර්ය වේවා නැත්නම් උසස් තනතුරු තානාන්තර දරන්නා වූ අය වේවා මහා ධනය තිබෙන්නා වූ අය වේවා කොයි කවර තරාතිරමක කෙනෙක් වුවත් ඔහුට කොතරම් සැප සම්පත් තිබුණා කිව්වා වුණත් මාලිගා පිට මාලිගා තිබුණත් ඔවුන්ට දිනන්න බැරි වූ දෙයක් තියෙනවා නම් ඒ බැරි වුණේ මොකද්ද? දුක් දුම්නස් පරාජය කරගන්න බැරි වෙලා තියෙනවා. ශෝක පරිදේව දුක් දුම්නස් උපායාස කායික දුක් මානසික දුක් උපායාස පසුතැවෙන්නේ ශෝක කරන්නේ ශෝක පරිදේව විලාප දෙන ස්වභාවය ශෝක කරනවා විලාප දෙනවා ඒ ස්වභාවයෙන් මිදෙන්න පුළුවන් වූ අය මේ ලෝකේ හොයාගන්න හරි අමාරු. නේද? එමක් නිසාද අපි මේ ලෝකයේ දියුණුව සලසාගත්ත යම් ශිල්ප ශාස්ත්‍ර ඇද්ද ඒ ශිල්ප ශාස්ත්‍ර කිසිවක් සමර්ථ වෙලා නැහැ මිනිසුන් තුළ හටගන්න මේ දුක් දුම්නස් උපායාස ශෝක පරිදේව මේ කියන දේවල් ප්‍රහාණයට මේ අපි සාමාන්‍ය ලෝකෙහි ප්‍රගුණ කරන ශිල්ප ශාස්ත්‍ර අසමර්ථ වෙලා තියෙනවා. ඒක අපිට පිළිගන්න ඕන නේද? දැන් බලන්න උගත් අය, බුද්ධිමත්යයි සම්මත අය, මහා ප්‍රඥයින් කියලා සම්මත අය. ගෙන් අහලා බලන්න ඔවුන්ට දුක් දුම්නස් දුක් තියෙනවා, දුම්නස තියෙනවා. සිතේ තැවිලි තියෙනවා, පසුතැවීම්, බල සම්පන්න පසුතැවීම් තියෙනවා. විලාප දෙන ස්වභාවය තියෙනවා. බඩපපුව දාලා යනවා කියන්නේ. පපුවට අත් වලින් ගහගෙන කෙස් කඩාගෙන අඬන්නේ, වැළපෙන්නේ, බිම පෙරිපෙලි අඬන්නේ. මේ ස්වභාවයෙන් මිදෙන්න අපි සාමාන්‍ය ලෝකේ අත්කර ගන්න ජයග්‍රහණ අසමර්ථ වෙලා තියෙනවා. පින්නතුනි අපි මේ පසුගිය දින සහ මේ දක්වා අපේ රට මහා ව්‍යසන වලට මුහුණ දුන්නානේ. නේද? සමස්ත රටම විලාප ගොඩකට මුහුණ දුන්නානේ. තරාතිරමක් නැහැ. උගත්ද නූගත්ද, ධනවත්ද පොහොසත්ද තරාතිරමක් නැහැ. නේද? සමහරුන්ට ඇඳගෙන ඉන්න වස්ත්‍රය පමණයි. මුළු ජීවිතේම හරිහම්බ කර ධනය යාන වාහන මිල මුදල් සියල්ල අතහැරලා යන්න සිද්ධ වුණා. සමහර අයගේ ගම් පිටින් ගෙවල් පිටින් පොළොවට යට වෙලා ගියා. ඔවුන්ට ඉතුරුනේ ශෝක කිරීම, සුසුම් හෙලීම, විලාප දීම. ඔවුන්ට සුසුම් හෙලන්ට හුස්මවත් නැහැ. නේද?
මෙහෙම එකක් අපි කලින් කලට දකින්නවා නේද? හරියට අර බලන්න මහන්සි වෙලා කුඹුර හදලා ලස්සනට නියර බැඳලා ලස්සනට පෝරු ගාලා පොළොව මට්ටම් කරලා නේද? කිරි පාටට මුල් දාපු ලස්සන වී ඇට ටික වපුරලා ලස්සනට බලන් ඉන්නකොට ගොවියට සන්තෝසයි නේද? දවසෙන් දෙක නිල්ලට වී ටික පැලවෙනකොට ලස්සනයි සන්තෝසයි. ඔවුන් නොකා නොබී කුඹුර අස්සදර ගිහින් බලන් ඉන්නවා. මොර සූරන වැස්ස ඇවිදින් ඒක ගහගෙන ගියාම ඒ වගේ මේ පහුගිය කාලේ ගහගෙන ගියේ මිනිසුන්ගේ කුඹුරු පිටි නෙමෙයි, මිනිසුන්ගේ බලාපොරොත්තු ප්‍රාර්ථනා, මිනිසුන්ගේ ජීවිතය නේ. අනුන්ගේ විපතදී ඒක දැකපු කට්ටියගේ ජීවිතත් හොදගෙන පාළු වෙලා ගියා. සෝදා පාළු. මේන් අපට පේන, මේන් අපි ඉගෙන ගත යුතු, මේන් අපි පිළිගත යුතු පාඩම මොකක්ද? හොදු ශිල්ප ශාස්ත්‍ර, මේ ලෝකේ පිළිගත් ශිල්ප ශාස්ත්‍ර කිසිවක් සමර්ථ වෙලා නැහැ මිනිසුන්ගේ දුක් දුම්නස් උපායාස ශෝක පරිදේව ප්‍රහාණයට නේද? අපි දන්න දා ඉඳන් ධර්මය කියමින් ඔබට මේ ගැන කලිනුත් කියලා තිබෙනවා. මීට පෙර ආතුරු වසර දහසකට 2000කට පෙර සිට ඉතා සුළුතරයක් මිනිසුන් කෙරේ හිතානුකම්පාවෙන් අතිශය කරුණාවෙන් මේ පහදන්ට උත්සාහ කරනවා. මේ ලෝකයේ මිනිසුන්ට හිතානුකම්පාවෙන්, දෙවියන්ට හිතානුකම්පාවෙන් දුක් දුම්නස් උපායාස ශෝක පරිදේව සියල්ලෙන් මිදීම පිණිස සැබෑම කරුණාවෙන්, මහා කරුණාවෙන් මිනිසුන්ට දිනන්න පුළුවන් සැබෑම ශාස්ත්‍රය, ශිල්පය ලෝකයට දායාද කළේ බුදුරජාණන් වහන්සේ. පින්නොතනි, බුදුරජාණන් වහන්සේ අපට පෙන්වා දෙනවා මේ ලෝකයේ විවිධ ශිල්ප ශාස්ත්‍ර තිබෙනවා. දැන් අපි සාමාන්‍යයෙන් බුදුරජාණන් වහන්සේ පෙන්වනවා ඒ කාලේ අලි ඇතුන් සමග තියෙන ශිල්ප ශාස්ත්‍ර තියෙනවා. හස්ති ශිල්පය. බල සම්පන්න පුරුෂයෝ කරන්නේ රජවරු, රාජකුමාරවරු, මහා සොල්දාදුවෝ. අශ්ව ශිල්පය, අශ්වයින් දමනය කිරීම සහ අශ්වයින් හා බැඳුණු ශිල්ප ශාස්ත්‍ර, දුනු ශිල්පය, කඩු ශිල්පය, වෙන යම් ශිල්ප, වෙන ශාස්ත්‍ර, ගණන් ශාස්ත්‍ර, නක්ෂත්‍ර, මේ ආදී විවිධ දේවල් ශිල්ප ශාස්ත්‍ර එකලත් තිබුණා, මේකලත් තිබෙනවා. මේවායින් ප්‍රයෝජන තියෙනවා, නැත්තේ නෑ. නමුත් බුදුරජාණන් වහන්සේ පෙන්වන මේ කිසිම ශිල්ප ශාස්ත්‍රයකින් දුක් දුම්නස් උපායාස ශෝක පරිදේව දැවෙන තැවෙන ගතිය, මේ දුකෙන් නිදහස් වීමක් ලබන්න බෑ කියනවා. දැන් අපට පිළිගන්න පුළුවන් නේද? අපි මධ්‍යස්තව, ඊතා නිහතමානීව, අපි අවංකව කල්පනා කළොත් අපි මේසා දුරක් මේ ලෝකයේ දියුණු කරගෙන ආවා. අපි හිස්මුදුනේ ඔටුන්න දරා ගන්නවා වගේ මේ දියුණුවයි සම්මත එතන මේ දියුණුව පිණිස වන ශිල්ප ශාස්ත්‍ර ගරු බුහුමන්ව දරාගෙන ආවා. නමුත් අපට කිසිවකින් දුක් දුම්නස් උපදින ස්වභාවයෙන් මිදෙන්න බැරි වුණා නේද? අපිට මේ ලෝකයේ ඇතිවන දේවල් වලින් මිදෙන්න අපිට ඒවා අයින් කරන්න බෑ. නමුත් ඒව මුල් කරගෙන අපි එනු වැස්ස, කුණාටු, ගම් වතුර, නායයාම්, නියඟ, සොරසතුරු උපද්‍රව, මේවා ලෝකයේ ස්වභාවයක්. මේ ලෝක ස්වභාවය අභිමුඛයේ, මේ ලෝක ස්වභාවය හේතු කොටගෙන මේකට මුහුණ දීමේදී මිනිසුන්ගේ සිතේ හට ගන්න ස්වභාවය තමයි ප්‍රශ්නේ තියෙන්නේ නේද? අපිට අහසට වහල ගහලා වැස්ස නතර කරන්න බෑනේ. හුළඟට දැල් දාලා හුළඟ නැති කරන්න බෑනේ නේද? නමුත් අපි තේරුම් ගන්න ඕන මේ ශිල්ප ශාස්ත්‍ර වලින් අපිට උදව් උපකාර නැතිව නෙවෙයි, අපි පහසු ලබනවා. නමුත් අපිට හිතන පහසුව සියල්ල ලබන්නට
මේ ශාස්ත්‍රය අනුග්‍රහ කළා නැහැ. කරගන්න බෑ. අපි දැන්වත් අපි පිළිගන්න ඕන. අපි දරා ගන්න ඕන බුදුරජාණන් වහන්සේගේ ධර්මය පමණමයි දුක් දුම්නස් උපායාස ශෝක කරන ස්වභාවය. දැවෙන ස්වභාවයෙන් මිදීම පිණිස වන එකම ශාස්ත්‍රය. ඒ නිසා බුදුරජාණන් වහන්සේ අපට පෙන්වා දෙනවා මේ නානාවිධ වූ නොයෙකුත් ශිල්ප ශාස්ත්‍ර ආදිය තිබෙනවා. ඇත්තයි ඒක නෑ නෙමෙයි තියෙනවා පිළිගන්න ඕන. භාග්‍යවතුන් වහන්සේ ප්‍රතික්ෂේප කරන්නේ නෑ. ඒවා වුමනයි නේද? ඒවා වුමනයි. අපිට අඩුම වශයෙන් මේ හොඳ ඇඳුමක් ඇඳගෙන විලිවහගෙන ඉන්න පුළුවන් උනේත් ඒ ශාස්ත්‍රයෙන්නේ නේද? උණක් හැදෙනවා පැන්ඩෝල් එකක් බොනවා. අපි ඒ ශාස්ත්‍රයෙන්නේ ඒ ශාස්ත්‍රයේ ගරු බුහුමන්ව ඉගෙන ගන්න ඕන. කුඩා ළමයින්ට පවා මේ සාමාන්‍ය අධ්‍යාපන ඉහළින්ම ලබා දෙන්න ඕන. එකෙන් උදව් උපකාර තියෙනවා. නමුත් අපි තේරුම් ගන්න ඕනේ. දැන් බලන්නකො අපි සාමාන්‍ය ඉගෙන ගන්නකොට ගණන් ඉගෙන ගන්නවා, විද්‍යාව ඉගෙන ගන්නවා, සිංහලත් එක ඉගෙන ගන්න ඕනනේ. අපි සිංහල විතරයි ගණන් එපා කියලා බෑනේ. නේද? ඒ වගේ මේ ලෝකයේ මිනිසුන්ට යහපත පිණිස වෙන හැම ශාස්ත්‍රයක්ම ඉගෙන ගන්න ඕන. ඒනොත් කලින් කලට පහළවන ශාස්ත්‍ර අතර ලෝකේ කලාතුරකින් පහළවන ඊටාම ශ්‍රේෂ්ඨ සියලු ශිල්ප වලට වඩා ශ්‍රේෂ්ඨ ශිල්පය ශාස්ත්‍රය තමයි බුදුරජාන් වහන්සේගේ ධර්මය. ඒක ශික්ෂාවක්. දැන් බලන්න අපි ගණිතයේ පුරුදු වෙනවා. කුඹුරු වැඩ පුරුදු වෙනවා. වඩු කර්මාන්තේ පුරුදු වෙනවනේ. පුරුදු වෙනවනේ. නේද? ගෘහ නිර්මාණේ පුරුදු වෙනවා. මාර්ග හදන්න මම්මාවත් හදන්න පුරුදු වෙනවා. නේද? ඒ වගේ නොයෙකුත් ශිල්ප ශාස්ත්‍ර පුහුණු වෙනවා. ඒවෙන් අපට සුවය තියෙනවා. නමුත් අපි තේරුම් ගන්න ඕනේ යම් විපතකදී ඒ කිසිවක් අපට උපකාර වෙන්නේ නැහැ. නේද? විපතකදී උපකාර වෙන්නේ ධර්මයේ පුහුණු කළොත් පමණයි. ඒ නිසා බුදුරජාන් වහන්සේ මේ ලෝකයේ සියල්ල අවබෝධ කළ සියල්ලෙන් මිදී සියලු විපත් වලින් හටගන්න සියලු දුක් දුම්නස් උපායාස ශෝක පරිදේව මේ සියල්ලෙන් මිදුණු ඊටාම ශාන්ත භාවයට පත්වුණු බුදුරජාණන් වහන්සේ දෙවියන්ට මිනිසුන්ට හිතානුකම්පාවෙන් මහා කරුණාවෙන් මිනිසුන්ටත් දෙවියන්ටත් ශෝක පරිදේව දුක් දුම්නස් උපායාස වලින් මිදීම පිණිස මෙලවදීම මේ ජීවිතයේදීම ඔබ තම උන්නාසලා කොයි කාටත් අපි ඔබ කොයි කාටත් දුක් දුම්නස් වලින් මිදීම පිණිස දැවෙන දෙයින් මිදීම පිණිස බුදුරජාණන් වහන්සේ අපට පුහුණු කළ යුතු ශික්ෂාවන් හික්මින්ට ඕන කරුණු තුනක් පෙන්වා දෙනවා. දැන්වත් අපි මේ කරුණු තුන පිළි අරගෙන මේ කුඩා දරුවන් සන්ධියේ පටන් දිරල ඇඳෙට වැටෙන මිනිස්සයා දක්වා සියලු දෙනා හැකිනම් මේ ශිල්පයන් පුරුදු කරන්න ඕන. මේ ශිල්පයන්ගෙන් පමණයි මේ හික්මීමන්ගෙන් පමණමයි ශෝක පරිදේවයන්ගෙන් දුක් දුම්නස් වලින් මිදෙන්න පුළුවන්නේ. මොනවද ඒ ශික්ෂාවන්? දැන් මේන් අදහස් වෙන්නේ නැහැනේ කුඹුරු වැඩ ඉගෙන ගන්න එපා, ගොවිතැන ඉගෙන ගන්න එපා, භාෂාව ඉගෙන ගන්න එපා. එහෙම කියන්නේ නැහැ. ඒවා ඉගෙන ගන්න ඕන. අනිවාර්යෙන් ළමයි ගොවිතැන ඉගෙන ගන්න ඕන, කර්මාන්ත ඉගෙන ගන්න ඕන, භාෂාව ඉගෙන ගන්න ඕන, ව්‍යාකරණ ඉගෙන ගන්න ඕන, ගණිත ශාස්ත්‍රය ඉගෙන ගන්න ඕන, වෛද්‍ය විද්‍යාව ඉගෙන ගන්න ඕන. මේ සියල්ල ඉගෙන ගන්න ඕන. මක් නිසාද? එයින් අපට පිටිවහලක් පිළිසරණක් තියෙනවා. එයින් අපි සුවයක් ලබනවා, සොම්නසක් ලබනවා. ඒ නිසා සාමාන්‍ය අධ්‍යාපනය ඉතාම හොඳින් ලබන්න ඕන. ඒ ශික්ෂාවන් පුරුදු කරන්න ඕන. නමුත් අපි යලි මේ ලෝක ඉතිහාසය අපට පෙනෙන දකින මෑත ඉතිහාසයවත් අධ්‍යයනය කරමින් අපට මෑත ඉතිහාසයක් තියෙනවා. අපිට බ්‍රිතාන්‍ය ඉතිහාසය හෝ ලංකාවේ පැරණි ඉතිහාසයවත් එහෙම එච්චර යන්න ඕනේ නැහැ. මෑත ඉතිහාසයක් න අවුරුදු 10ක ඉතිහාසයක් අපි දන්න මේ පුංචි ළමයි දන්න ඉතිහාසය අපිට හොඳටම පාඩවත් අපිට මධ්‍යස්ථ මිනිස්සු වෙන්න නේද? නේද? ඇති නේද? එතනින් එහාට අපි පොත්පත් පෙරලා සියලු ඉතිහාසය හදාරන්න අවශ්‍ය නැහැ. සත්‍ය තේරුම් ගන්න. අවංක නිහතමානී වෙන්න මේ සතියක ඉතිහාසය ඇති. ගොඩක් ඕනේ. සතියක ඉතිහාසය
අපේ රටේ සතියක ඉතිහාසය ඔබට හොඳටම ප්‍රමාණවත් ලෝක යථාර්ථය ජීවිත යථාර්ථය බුද්ධ වචනය පිළිගන්න. එනිසා පින්වත්නි බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා මේ කුමන ශිල්ප ශාස්ත්‍ර ඉගෙන ගත්තත් එයින් අපට උපකාර නොවන දුක් දුම්නස් උපායාස එතන දුක් ස්වභාව හිතේ දුක් කායික දුක් මානසික දුක් පසුතැවීම් සුසුම් හෙලීම් දැවිලි තැවිලි විලාපදීම් මේ වගේ දරන්ට බැරි ස්වභාවයන් තියෙනවා. මේව විපාක භයානකයි. අන්නේ දුක් දුම්නස් වලින් අපි මිදෙන්න ඕන. මිදෙන්න ඕන නේද? මේවා තියානම මේ පාරවල් හදලා අපිට වැඩක් තියනවාද? මේ දුක් දුම්නස් උපදින ස්වභාවයේ තියාගෙනම කකුලේ උලක් ඇනිලා තියදී සපත්තු දාලා වැඩක් තියනවාද? විෂ කැවිලා තියෙද්දි අපි රස මිහිරි කෑම කාලා වැඩක් තියනවාද? නේද? කකුලේ උල ඇනනම් ඒ උල අයින් කළා සපත්තු දාන්න ඕන. විෂ අයින් කළා මිහිරි භෝජන අනුභව කරන්න ඕන. ඒ වගේ මේ දුක් දුම්නස් ශෝක පරිදේව ආදී ඊටාම අයහපත් ස්වභාවයෙන් හිතෙන් බැහැර කර ගනිමින් තමයි අපි මම්මාවත් හදන්න ඕන, ලස්සන දුම් පැදුම් අඳින්න ඕන නේද? හොඳ ලස්සන ජීවිතය ගොඩනගා ගන්න ඕනේ. අපේ දුවා දරුවන්ටත් ඒ විදිහටම යහපත් ජීවිතේ පරිපූර්ණ යහපත් ජීවිත පිණිස මඟ පෙන්වන්න ඕන. තේරෙන වැඩිහිටි සිළු දෙනා මේ විදිහට මේ ජීවිත ජයග්‍රහණය කිරීම පිණිස දුක් දුම්නස් වලින් මිදිලා ඊටාම ශාන්ත ප්‍රණීත ජීවිත ඇති කරගෙන සුවසේ වාසය කිරීම පිණිස බුදුරජාණන් වහන්සේ ශික්ෂාවන් එමෙතන් හික්මීන් පුහුණු කිරීම තුනක් අපට පෙන්වා දෙනවා. ඒ පුහුණු කිරීම තුන තමයි අදිශීල ශික්ෂාව. අදිශීලය පුරුදු කිරීම. මේ පළවෙනි එක. දෙවෙනි එක අදිචිත්ත ශික්ෂාව. අදිසිත ගැඹුරු සිත. අදිචිත්ත ශික්ෂාව පුහුණු කිරීම. අදිචිත්තයේ හික්මීම. අපි හික්මෙන්නේ මතු පිටනේ නේද? මූදේ උඩින් බෝට්ටු යනවා වගේ. අපි හික්මෙන්නේ. ඒක මතු පිට සිත. ඒ සිත අපිට දුක් දුම්නස් වලින් බේරෙන්න උදව් වෙන්නේ නැහැ. දැන් මූදේ උඩින් බෝට්ටු යන කෙනාට ගිලින කෙනෙක් බේර ගන්න බෑ. කිමිදුම් කාර්යයකට එන්න ඕන. නේද? මූදේ උඩින් වැවේ උඩින් බෝට්ටු සවාරිය යන කට්ටිය ඉන්න විනෝදෙට නේද? එයාට පුළුවන් ද කෙනෙක් ගිලුනහම බේර ගන්න? ඒකට කිමිදුම් කාරෝ ඉන්න ඕන. එයාට උඩින් යන්නත් පුළුවන්, ගැඹුර යන්නත් පුළුවන්. ඒ වගේ තමයි අදිචිත්තය ගැඹුරු සිත පුහුණු කරන්න ඕන. ඒකට කියන අදිචිත්ත ශික්ෂාව කියලා. ඊළඟ එක තමයි අදි ප්‍රඥාව. ගැඹුරු නුවණ, ගැඹුරු ප්‍රඥාව පුහුණු කරන්න ඕන. පුළුල් ප්‍රඥාව පුහුණු කරන්න ඕන. සාමාන්‍ය මනුෂ්‍යයාට යම් ප්‍රඥාවක් නැතුව නෙවෙයි තියෙනවා. ඒක මදි. දැන් බලන්නකෝ දොස්තර මහත්තුරුන්ට නුවණක් තියෙනවා, ඉගෙන ගත්ත දෙයක් තියෙනවා. කෙනෙකුට ලෙඩක් වුණාම බේත් ටිකක් දෙනවා. පපුව නතරෙන්ට කොහොම හරි හුස්ම හදනවා. නමුත් අපි දැකලා තියෙනවා දොස්තර මහත්තුරුත් අසාර්ථක වෙලා ඔවුන් පවා අඬන අය අපි දැකලා තියෙනවා. සමහර මවුරුන්ගේ කුසෙන් බිහිවෙන ළමයා මිය ගියාම අඬන වෛද්‍යවරු අපි දැකලා තියෙනවා. දැන් මේ උගත් ශාස්ත්‍රය අසමර්ථ වෙලා තියෙනවා ශෝක කිරීමෙන් බේරෙන්න. අපි ශාස්ත්‍රය එපා කියන්නේ ශාස්ත්‍රය ප්‍රගුණ කරන්න ඕන. හැබැයි අපි ඒ ශාස්ත්‍රයෙන් දැන් හරි මේ හොඳටම ඇති කියලා නොසිට මේ ලෝකයට පහළ වෙච්ච මහා කාරුණික බුදුරජාණන් වහන්සේගේ පණිවිඩය දරාගෙන මේ මිනිසුන්ට දෙවියන්ට ඉතාම යහපත් ජීවිතය ගොඩනගන උතුම් ධර්මයේ පුරුදු කරගන්න ඕන. කුඩා දරුවාගේ පටන් මහල්ලා දක්වා මේ ධර්මයේ පුරුදු කරන්න පුළුවන් කළ යුතුයි. මක්නිසාද ශෝක පරිදේව කිරීම කුඩා දරුවාගේ පටන් ඇඳේ වැතුරුණු මහල්ලා දක්වා තියෙනවා. මේ සියලු දෙනා මේ ධර්මය පුරුදු කළොත් ඔවුන් මේ සාමාන්‍ය ව්‍යසනයන් ඉදිරියේ නිර්භයව ඉන්න අය බවට පත් වෙනවා. මොනවද
එසේ සිත ගොඩනගා ගන්නට පුරුදු කරන ශික්ෂාවන් බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙන ශික්ෂාවන් මොනවද? පළවෙනි එක මොකද්ද? අදි සීල ශික්ෂාව. මතක තියාගන්න. මේව මතක තියාගන්න ඕන. මතක කරන්න අමාරු නෑ, මතක තියාගන්න ලේසි. නේද? වචනයක් නේ තියෙන්නේ. අදි සීල ශික්ෂාව. මේක කුමක් පිණිසද? වඩු කර්මාන්තය හොඳ ගයක් දොරක් හදාගන්න, ප්‍රදේරවරු කර්මාන්තය හොඳ ගයක් දොරක් හදාගන්න, වෛද්‍ය විද්‍යාව නිරෝගී භාවය පිණිස, රෝගවලින් මිදීම පිණිස, නේද? සෞඛ්‍ය වෛද්‍ය විද්‍යාව රෝග නිවාරණයට, දැන් මහජන සෞඛ්‍ය සේවය රෝග නිවාරණයට, වෛද්‍ය සේවය රෝගවලින් සුවපත් වෙන්න, නේද? ඒ වගේ විවිධ ශිල්ප ශාස්ත්‍රික ඌමනයි. අදි සීල ශික්ෂාව කුමකටද? දුක් දුම්නස් උපායාස ශෝක පරිදේ වලින් මිදීම පිණිස. බලන්න පූජනීයයිනේ, ශ්‍රේෂ්ඨයි නේද? මේක දන්න කෙනා, දැනෙන කෙනා සාදුකාර පවත්වමින් මේ ධර්මය පිළිගන්නේ. ඊළඟ ශික්ෂාව කුමක්ද? අදිචිත්ත ශික්ෂාව. කුමක් පිණිසද? මහජන සෞඛ්‍ය සේවාව රෝග නිවාරණයට, වෛද්‍ය විද්‍යාව රෝග දුරු කර ගන්න, උපන් රෝග, හටගත් රෝග වලින් බේරෙන්න, නේද? සූපශාස්ත්‍රය ප්‍රනීත, සුරක්ෂිත, නිරෝගී සම්පන්න ඇති කරගෙන පෝෂදායී ආහාරයක් හදාගන්න සූපශාස්ත්‍රය, නේද? පේශ කර්මාන්තය ඉතා යහපත් වස්ත්‍රයක් හදාගන්න, ගෘහ කර්මාන්තය නේද? ඒ වගේ තියෙනවානේ. නමුත් ඒ කිසිවකින් අපට උදව් නැත්තේ මොකටද? පාරේ ගියත් අඬාඬානම්, බත් වේල කන්නෙත් අඬාඬානම්, උයාගත්ත මිහිරි භෝජනයේ කාගන්ට බැරි නම්, ඇඬෙනවා නම්, ශෝක කරනවා නම්, තැවෙනවා නම්, ඒ ශාස්ත්‍රවල වරදක් නෙවෙයිනේ, නේද? ඒ ශාස්ත්‍රය ඒ උදව්වෙන් එහාට උදව් නැහැ. එච්චරයි. එහෙනම් ඒ ශාස්ත්‍රයේ ඌමනයි. නමුත් බුදුරජාණන් වහන්සේ අපට පෙන්වන ශික්ෂාවන් අපට සියලු දුක් දුම්නස් වලින් මිදීම පිණිස පවතිනවා. පළවෙනි ශික්ෂාව මොකද්ද? අදි සීල ශික්ෂාව. අදි සීලය පුරුදු කිරීම. ඊළඟ ශික්ෂාව මොකද්ද? අදිචිත්ත ශික්ෂාව. අදිසිත, ගැඹුරු පුළුල් සිත පුහුණු කිරීම. ඊළඟ ශික්ෂාව අදිපඤ්ඤා ශික්ෂාව. අදි එමෙතන් ගැඹුරු පුළුල් ප්‍රඥාව පුහුණු කිරීම. අදි සීල ශික්ෂාව කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ නමක් විසින් මේ ලෝකයට පෙන්වා දෙන දෙයක්. සම්මා සම්බුදු කෙනෙක් විසින් තමයි අදි සීල ශික්ෂාව, අදි චිත්ත ශික්ෂාව, අදි පඤ්ඤා ශික්ෂාව පනවන්නේ. වෙන කිසිවෙක් එය දන්නේ නැහැ. ඒක අපි හොඳටම තේරුම් ගන්න ඕන. ඒ නිසා තමයි මේ බුදු කෙනෙකුගේ පහළවීම බුද්ධ කාලය ඊටාම යහපත් කාලයක් බවට පත් වෙන්නේ. බුදුරජාණන් වහන්සේ නමක් පහළවීමෙන් පමණමයි මේ අදි සීල ශික්ෂාව, අදි චිත්ත ශික්ෂාව, අදි පඤ්ඤා ශික්ෂාව මේ ලෝකයට පහළ වෙන්නේ, බිහි වෙන්නේ. මේ ලෝකේව තියෙනවා, නමුත් ඒවා වැහිලා තියෙන්නේ. බුදු කෙනෙක් පහළ වෙන්නේ මේ උතුම් ශික්ෂාවන් නිරාවරණය කරගෙන, අවබෝධ කරගෙන ලෝකයාට පෙන්වා දීම පිණිස. ඒතර අපගේ බුදුරජාන් වහන්සේ මේ ත්‍රිශික්ෂාවන්, අදි සීල, අදි චිත්ත, අදි පඤ්ඤා කියන මේ ත්‍රිවිධ ශික්ෂාවන් නිරාවරණය කොටගෙන තමන් වහන්සේගේම විමසා බැලීමෙන්, ප්‍රඥාවෙන්, පුණ්‍යානුභාවයෙන් තව කෙනෙකුගේ ආධාර නොමැතිවම මේවා නිරාවරණය කරගෙන, හෙලි කරගෙන, තමන් වහන්සේ අවබෝධ කරන පරිපූර්ණ කොටගෙන සියලු දුක් දුම්නස් වලින් මිදිලා ලෝකයා කෙරේ හිතානුකම්පාවෙන්, මහා කරුණාවෙන් මේ ලෝකයට මේ ශික්ෂාවන් තුන පෙන්වලා දෙනවා, ඉස්මතු කරලා පෙන්වනවා, බෙදලා පෙන්වනවා, විවෘත කරලා විස්තර කර කර දී තිබෙනවා. ධර්මයේ කියලා අපි ඉගෙන ගන්න යාන් ඒවා. ඒතරේ ශික්ෂාවන්ගෙන් පෙන්නත් කර දෙන්නේ මොකක්ද? ඒතර බුදුරජාණන් කවදාවත් කියලා නැහැනේ වෙන දේ ඉගෙන ගන්න එපා කියලා.
වෙන දේ ඉගෙන ගන්න ඕන. නේද? වෙන දේවල් ඉගෙන ගන්න ඕන. මොකද ඒව වුමනයි නේද? නමුත් එයින් නොකරන අපි කොහොම හරි කළගත යුතු දේ මොකද්ද? දුක් දුම්නසලින් මිදීම. ඒ සඳහා බුදු කෙනෙකුගේ මඟ පෙන්වීම හැර වෙන කිසි මාර්ගයක් ලෝකේ නැහැ. වෙන කිසිවෙක් සමර්ථ වෙන්නේ නැහැ දුක් දුම්නස් උපායාස ශෝක කිරීම තැවීම් දැවීම් වලින් මිදෙන්න. වැඩි හිටිය අය මේක හොඳට තේරුම් ගන්න. අපි කුමරු අස්සද්දුවා වතු පිටි වගා කරා මිල මුදල් හම්බ කරා අඹදරුව පෝෂණය කරා කෑම බීම හැදුවා. නමුත් අපේ හිතේ පත්වෙන ගින්න තාම තියෙනවා. මිදෙන්න බෑ. තේරුම් ගන්න. මේක තෝරගන්න අහස පොළොව ගැටලන්න කල්පනා කරන්න ඕනේ නෑනේ. තමා ළඟම තියෙනවනේ. සමීපයි මේ ධර්මයේනේ. නේද? එන අපි මේන් මිදෙන්න ඕනේ. දැන් හිතන්නකෝ අම්මට ඇඬෙනකොට අම්මට තේරෙන්න ඕනේ මගේ පුංචි දරුවා නොඅඬන කෙනෙක් කරන්න ඕනේ. තාත්තට ඇඬෙනකොට තාත්තගේ පපුව පත් වෙනකොට තාත්තට තේරෙන්න ඕන අනේ මගේ පුංචි පැටව් මේ ගින්නෙන් පත් වෙන හිත තිබුණොත් මං ඒක නැති කරන්න පාර පෙන්නන්න ඕන. එමෙ හිතෙන්න ඕනනේ. දැන් තාත්තා බඩගින්නෙනකොට මහන්සි දැනෙන්නේ කුඹුර කොටනවා. පොඩි එකාට කන්න දෙන්න. නේද? අම්මට බඩගින්න දැනෙනකොට අම්මා තියෙන එක කන්නේ නැහැ පොඩි එකාගේ බඩගින්න මතක් වෙනවා. නේද? අම්මා කැම ටික පරිස්සම් කරලා පොඩි එකාට දෙනවා. මෙහෙම නෙමේ ලෝකේ හැටි. නමුත් බුදුරජාණන් වහන්සේගේ ධර්මය තුළ අපි ඊට වඩා ඉහළට ඔසවා තබනවා. ඊට වඩා කල්පනා කරන්න පුළුවන් මිනිස්සු බවට පත් කරනවා. සැබෑම මිනිසුන් බවට පත් කරනවා. ඒ සැබෑ මිනිස් බව තමයි අපට බඩගින්නින් වේවා, උණුසුමෙන් වේවා, සීතලෙන් වේවා, යම් ලෙඩකින් වේවා, යම් උවදුරකින් වේවා, දුක් දුම්නස් දැනෙනකොට අපට ඇඬෙනකොට, වැළපෙනකොට, පපුව දනනකොට, ශෝක කරනකොට අම්මට තාත්තට තේරෙන්න ඕන මම මොනතරම් මහ පිරිමියෙක් මොනතරම් මහ ගෑණියෙක් වුණත් මට මේ ශෝක කිරීමෙන් මිදීමක් ලබන්න බැරි වෙලා තියෙනවා. මගේ මේ පුංචි කිරි කැටව තාම මේ කිරි කැටි පැටව මහ වෙනකොට මුන්ට මේ පැටවුන්ට ශෝක වෙනවා නම් ශෝකය ඇති වෙනවා නම් අම්මලාට දැනෙන්න ඕන නේද? තාත්තලාට දැනෙන්න ඕනනේ නේද? ආන්ගේ විදිහට මිනිස්කම ඇති කර ගන්න ඕන. ඒකටයි බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තියෙන්නේ. එතකොට ආන්ගේ අම්මා තාත්තා ධර්මයේ පුරුදු කළ දුක් දුම්නස් දුරු කරගෙන අර මඩින් උඩට ආපු කෙනා මඩ සෝදගත්ත කෙනා මඩේ ගිලිලා ඉඳලා මඩින් උඩට ඇවිත් මඩ සෝදගත්ත කෙනා ගිලෙන කෙනාට දෑත දික් කළා සුවෙන් ගොඩට අරන් පිරිසුදු කළා සුවසේ තබනවා වගේ තමගේ දුවා දරුවා දුක් දුම්නස් වලින් ශෝක පරිදේ වලින් ගිලෙන්න නොදී බේර ගන්න ඕන දෙමාපියන් වැඩිහිටියන් සාමාන්‍ය අධ්‍යාපනය දෙන්න ඕන. නමුත් Tamanගේ දොස්තර පුතා දුකසේ අඬන කෙනෙක් කරන්න එපා. Tamanගේ ඉංජිනේරු පුතා දුකෙන් අඬන කෙනෙක් විදිහට දකින්න හිතන්න එපා. Tamanගේ ඉහළ තරාතිරම් වලින් යුක්ත දරුවන් අඬන්නේ නැති ශෝක කරන්නේ නැති උසස් මිනිස්සු කරන්ට දෙමාපියන් කල්පනා කරන්න ඕන. ඒ සඳහා මඟ පෙන්වන එකම ධර්මය බුදුරජාණන් වහන්සේගේ ධර්මය. ඒ ධර්මයේ හැසිරෙන්න ඕන තුන් ආකාරයකින්. පුරුදු කරන තුන් ආකාරයකින්. මොකක්ද ඒ ආකාර තුන? අදිශීල ශික්ෂාවේහි හික්මීම. අද පටන්වත් වැඩිහිටියන් දෙමාපියන් උගතුන් හැම කෙනෙක්ම අදිශීල ශික්ෂාව පුරුදු කරන්න. ඊළඟ ශික්ෂාව කුමක්ද? අදිචිත්ත ශික්ෂාව. ඊළඟ ශික්ෂාව අධිපඤ්ඤා ශික්ෂාව. වැඩිහිටියන් තේරෙන අය ඉගෙන ගන්න ළමයි හැමෝම මේක කරන්න ඕන. හැමෝම මේ ශික්ෂාවන් තුන පුරුදු කරන්න ඕන. මේක ඉගෙන ගන්න බාධාවක් නෙවෙයි. මේක කුඹුරු වලට බාධාවක් නෙවෙයි. මේක වෛද්‍ය විද්‍යාවට වෛද්‍යවරුන්ට ඉංජිනේරුවන්ට ගොවිතැන් කරන අයට පාරල් හදන අයට කිසිවෙකුට මේ ශික්ෂා තුන බාධාවක් නෙවෙයි. මේක වහිනකොට තොප්පියක් දාගන්න වගේ පහසුවක් මිසක බාධාවක් වෙන්නේ නැහැ. පායනකොට හිස්වැසුමක් පැලඳ ගන්නවා. සුවයක් නේද? ඉගෙන ගන්න ළමයාට අදිශීලය ආශිර්වාදයක්.
ඉගෙන ගන්න ළමයට අධිචිත්ත ශික්ෂාව ආශිර්වාදයක්. ඉගෙන ගන්න කෙනාට රස්සා කරන කෙනා සියලු දෙනාට මේ ශික්ෂාවන් තුන අවුවට හිස්වැසුමක් දාන්න වගේ, වැස්සට ආවරණයක් ඇති කරගන්න වගේ ආරක්ෂාවක්මයි, සුවයක්මයි. ඒ නිසා අද පටන්වත් මේ අපිට සතියක ඉතිහාසයේ පාඩමක් කරගන්න. දීර්ඝ ඉතිහාසයක් කරා වෙහෙසි වුණේ නැතුවට අපිට කමක් නැහැ. පුළුවන් කෙනා එක හිතන්න, පුළුවන් කෙනාට ඒක වටිනවා. නමුත් අපිට යමක් කරන්නට ගොඩාක් ඕනේ. පොඩි එකාට අම්මා කියන්න අකුරු 3ක් ඇති. කිරි කැටියට අම්මා කියවන්නේ අකුරු 3කින්. මුළු සිංහල හෝඩියම උගන්වන්නේ පස්සේ. නේද? අපි අම්මට අම්මා කිව්වා අකුරු 3ක් ඉගෙනගෙන. නේද? පස්සේ අපි හෝඩි ඉගෙන ගත්තා. එනිසා අපි බුදුරජාණන් වහන්සේගේ ධර්මය පොඩිවට හරි පටන්ගෙන පුරුදු කරන්න පටන් ගන්න ඕන. එනිසා මුලින් කරන්න ඕන අදි සීල ශික්ෂාවේ හික්මෙන්න ඕන. අදි සීල ශික්ෂාව කියලා බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙන්නේ උපාසක උපාසිකාවන්. නැත්නම් ගිහි ශ්‍රාවකීන්ට වෙන්නෝ අදි සීලයක් තිබෙනවා, පැවිදි ශ්‍රාවකීන්ට වෙන්නෝ අදි සීලයක් තිබෙනවා. පැවිදි ශ්‍රාවක ශ්‍රාවිකාවන්ගේ අදි සීලය. දැන් අදි සීලය, ගැඹුරු පුළුල් සීලය. එමනම් වෙනත් සීලකුත් තියෙනවානේ. ගැඹුරු නොවන, පුළුල් නොවන සීලකුත් තියෙනවානේ. නේද? පැවිදි ශ්‍රාවක ශ්‍රාවිකාවන්ටත් එහෙම තිබෙනවා. අදි සීලය නොවන සීලයක් තියෙනවා. උපාසක උපාසිකාවන්ටත් තියෙනවා. උපාසක උපාසිකාවන්ට අදි සීලය නොවන සාමාන්‍ය ජීවිතයේදී ගත කරන සීලයක් තිබෙනවා. ඒ සීලය තමයි පංච සීලය. නිති සීලය කියලා අපි කතා කරන්නේ උපාසක උපාසිකාවන්ට. ඔවුන්ගේ අදි සීලය තමයි උපෝසත දිනේදී, පොහොය දිනේදී මහා රහතන් වහන්සේලා අනුකරණය කරමින් අංග 8කින් යුක්ත වූ සීලය පුරුදු කිරීම. ඒ උපාසක උපාසිකාවන්ගේ අදි සීලය. ඒක ඉගෙන ගන්න දරුවන්, දෙමාපියන්, උගතුන්, නූගතුන් සියලු දෙනාම කරන්න ඕන. මක් නිසාද? කුමක් උදෙසාද? අදි සීලය කුමක් උදෙසාද? දුක් දුම්නස්, පසුතැවිලි, දරන්ට බැරි තැවිලි, ශෝක කිරීම, විලාප දීම්, අන්නේවයෙන් මිදෙන්න. ඒව මිදෙන්න ඕන නේද? අම්මා තාත්තා ආස කරන්න ඕනේ. අපි ජීවිතයේ ගොඩාක් දුර ගෙවාගෙන ආපු අය. අපේ හපංකම් කර මිනිස්සු විභාග පාස් වුණා, රැකියා කළා, තනතුරු තානාන්තර ගත්තා, ලෝකයට දැනුමුතුකම් කළා, ළමයි ලපටි හැදුවා. නමුත් අපිට තාම ශෝකයේ තියෙනවා නම්, තැවෙනවා නම්, පසුතැවීම තියෙනවා නම්, දුක් තියෙනවා නම්, විලාප දෙන ස්වභාවය තියෙනවා නම් අපි ලැබපු ජයග්‍රහණ මදි, ස්වල්පයයි. නේද? එමෙ හිතන්න ඕනේ නේද? එමෙ හිතන්න ඕනේ නේද? අන් එහෙම හිතලා අපි අපේ දරුවන්ට මීට වඩා වටිනා ජීවිත ගොඩනගන්න අත දෙන්න ඕන. දැන් බලන්න පැල්පතේ හිටපු දෙමාපියන් ළමයින්ට හොඳ ගයක් හදනවා. නේද? ලුණුයි බතුයි කාපු දෙමාපියන් ළමයින්ට ව්‍යංජන සහිත බත හදලා දෙනවා. නේද? සිරිප්පුවක් ඇඳපු නැති අම්මා තාත්තා ළමයින්ට සපත්තු අරන් දෙනවා. නේද? නිකම් පබළු වැට පළඳගත් අම්මා තාත්තා ළමයින්ට රං මාලා අරන් දෙනවා. ඒක තමයි දියුණුව. ඒක තමයි සෙනෙහස. ඒක තමයි ආදරය. ඒක තමයි කරුණාව. හැබැයි ඒ ආදරය, කරුණාව, සෙනෙහස පුළුල් නෑ. මදි නේද? පුළුල් කරුණාව, ගැඹුරු කරුණාව, දෙමාපියන්, වැඩිහිටියන් තේරෙන පැසුණු මිනිස්සු ළඟ තියෙන්න ඕනේ. අන්නේ පැසුණු මිනිස්සු, පුළුල් සිත තියෙන මිනිස්සු නිර්මාණය කරන්න බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ. ඒ නිසා අපි ධර්මය ඉගෙන ගන්න ඕන. ඒ නිසා අපි ධර්මය ඉගෙන ගන්න ඕන. ඒ ධර්මයේ තුල තමයි අපට පෙන්වා දෙන්නේ අපේ ජීවිතය දියුණු කරන, අපේ ජීවිතේ පැසීමට ලක් කරන, අපේ ජීවිතේ මේරීමට ලක් කරන ගැඹුරු නුවණ,
පිහිටව ගන්නට සමර්ථ වන පුහුණු වීම 3ක් ගැන කියා දෙන්නේ. පළමු එක මොකද්ද? අදි සීල ශික්ෂාව. උපාසක උපාසිකාවන්ට තිබෙන්නේ පොහොය දිනේදී මහරහතන් වහන්සේ අනුකරණය කරමින් අංගාටකින් යුක්ත සිල්පද සුරක්ෂිත කර ගැනීම. නිති සීලය පංච සීලය. එතකොට භික්ෂුන් වහන්සේගේ අදි සීලය ප්‍රාතිමෝක්ෂ සංවර සීලය. භික්ෂුන් වහන්සේට නිති සීලයයි අදි සීලයයි දෙකම එකයි. මොකද ඒගොල්ලෝ සාමාන්‍ය ජීවිතේ නෙමෙයි ගත කරන්නේ, ගිහිගෙන් වෙන් වූ ජීවිතයක්. ඒ අදි සීලයේ දුෂ්කරයි අමාරුයි. භික්ෂුන්ගේ අදි සීලයේ දුෂ්කරයි අමාරුයි. ලොකු වෙහසක් ගන්න ඕනේ. ඒ නිසා එතෙන්ද එන්න පැමිණෙන්න කලින් සාමණේර කියලා පැවිදි ස්වභාවයක් තියෙනවා. ඒ සාමණේර ස්වභාවයේදී ඔවුන්ගේ සාමාන්‍ය සීලය අංග 10කින් යුක්ත දස සීලය කියලා බුදුරජාණන් පනවනවා. එයිනුත් අවුරුදු 20ක් වයස වෙනතෙක් ප්‍රාතිමෝක්ෂ සංවර සීලයට පැමිණෙන්නට අවකාශ නැහැ. උපසම්පදා වෙන්න අවකාශ නැහැ. මක් නිසාද? ඒ උසස් සිල්පද රැකගන්න ඔවුන්ට දුෂ්කර නිසා. උපාසක උපාසිකාවන්ට අදි සීලය පුහුණු කිරීම පිණිස මාසෙට තියෙන දැන් නම් එක දවසයි. ඉස්සර අදටත් ඔබට පුළුවන් මාසෙට 4 දවසක් පුළුවන් ඕන නම්. එකම දවසක් හරි කරන්න ඕන. එයින් තමයි ශෝක වෙන, තැවෙන ස්වභාවයෙන් මිදෙන්න පුළුවන්. එතකොට ඊළඟ ශික්ෂාව මොකද්ද? පළවෙනි ශික්ෂාව තමයි අදි සීල ශික්ෂාව. දෙවෙනි ශික්ෂාව අදිචිත්ත ශික්ෂාව. අදිචිත්ත ශික්ෂාව කියලා කියන්නේ කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡාවක නීවරණ බැහැර කරගෙන, කාමයන් බැහැර කරගෙන ප්‍රථම ධානයේ, ဒုတိ ධානයේ ආදී ඉහළ සමාධීන් ඇති කර ගැනීම. ඒ සඳහා මේ කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද ආදී අකුසලයන් ඊළඟ ප්‍රිය රූප ආදී දේවල් කෙරෙහි අපේ හිතේ ඇතුළේ තියෙන ඇලීම් කිරීම තියෙනවනේ. නේද? ප්‍රියමනාප රූප, ශබ්ද, ගන්ධ, රස ආදී දේවල් ගැන අපේ හිතේ ඇලීම් කිරීම තියෙනවා. නේද? කන බොන දේ ගැන වේව අපේ හිතේ ආසාවෙන් කල්පනා කිරීම. අන්න ඒවයින් මිදෙන්න ඕන. ඒවයින් මිදලා පිරිසිදු සිත පවත්වා ගන්න ඕන. නිදිමත වේවා, කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද ආදී දේවල් බැහැර කරගෙන පිරිසිදු හොඳ ශක්ති සම්පන්න සිත පවත්වා ගන්න ඕනේ. ඒතකොට යම් වෙලාවකදී අපිට පුළුවන්කම තිබෙනවා ගිහි කියලා නෑ. ඔබටත් යම් වෙලාවකදී සුළුෙන් හෝ විටින් විට හෝ මේ ළමයි ලපට ඉන්න පවා පුළුවන්කම තිබෙනවා ප්‍රථම ධානය ආදී ඉහළ සමාධියකට විටින් විට හෝ පිවිසෙන්න පුරුදු ගන්න පුළුවන්කම තියෙනවා. එම කරන්න ඕන. කළ යුතුයි. නමුත් නිතර බැරි වෙන්න පුළුවන්. උපාසක උපාසක නිතර බැරි වෙනවා. නමුත් උපාසක උපාසිකාවන් නිතර කරන්න ඕන එකක් තමයි කාමච්ඡන්ද ව්‍යාපාද ආදී නීවරණ පෝෂණය නොකොට තියාගන්න ඕන. මේ හිත කෙලෙසෙන දේවල් නොපවත්වා ඉන්න ඕන. ඒවා බැහැර කරන්න ඕන. ඒවා තිබුණොත් අපි හිත විනාශ වෙලා විපතකදී ගොඩ ගන්න බැරි වෙනවා. විලාප දෙන ශෝක කරන ස්වභාවයෙන් මිදෙන්න බැරි වෙනවා. ඒකයි. ඒ නිසා ඒවා බැහැර කරගෙන ඉන්න ඕන. ඒතර අදි සීලය ඒකට උපකාර වෙනවා. අදි සීලය හික්මුන් නැත්නම් අදිචිත්ත ශික්ෂාව පුහුණු කරන්න බැරි වෙනවා. අදි සීලය තමයි අදිචිත්ත ශික්ෂාව පුහුණු කරන්න මඟ පෙන්වා දෙන්නේ. ඉඩකඩ හදලා දෙන්නේ. ඒතර අදි සීලයත් අදිචිත්තේනුත් යුක්ත කෙනාට පුළුවන්කම ලැබෙනවා අදි ප්‍රඥාව, අදිපඤ්ඤා ශික්ෂාව ඇති කරගන්න. මොකක්ද අදිපඤ්ඤා ශික්ෂාව කියලා කියන්නේ? චතුරාර්ය සත්‍ය ධර්මය ගැන අවබෝධ ඥාණයෙන් යුක්ත වීම. කුමක්ද මේ තමා දුක කියලා ඇත්ත ඇති සැටියෙන් අවබෝධ කර ගැනීම. දුක්ඛේ ඥානය, දුක පිළිබඳ ඥාණයෙන් යුක්ත වීම. ඊළඟට මේ තමා දුකේ හට ගැනීම කියලා ඇත්ත ඇති සැටියෙන්ම තේරුම් ගැනීම, අවබෝධ කර ගැනීම. දුක්ඛ සමුදය ඥානං. ඊළඟ මේ තමා දුකෙහි නැතිවීම කියලා ඇත්ත ඇති සැටියෙන්ම අවබෝධ කර ගැනීම. දුක්ඛ නිරෝධේ ඥානං. ඊළඟට මේ තමයි දුක් නැති වෙන මාර්ගය කියලා දුක් නැති වෙන මාර්ගය ගැන ඇත්ත ඇති සැටියෙන්ම අවබෝධ කර ගැනීම.
මේ විදිහට චතුරාර්ය සත්‍ය ගැන අවබෝධ ඥාණයෙන් යුක්ත වීම ඒ ශික්ෂාවක් විදිහට පුරුදු කරන්න. පුහුණු කරන්න ඕන එකක් ඒක. ඒක පුහුණු කරන්න ඕන එකක්. දිනපතා හැකි හැම විට පුරුදු කරන්න ඕන ශික්ෂාවන් 3ක් මේ තියෙන. පැහැදිලි නේද? පැහැදිලි මතක තියාගන්න. ඒතර අදි සීල ශික්ෂාවෙන් තොරව අදි චිත්ත ශික්ෂාවට පැමිණෙන්න බෑ. ඒ නිසා අදි සීල ශික්ෂාව උවමනාමයි. උවමනයි. අදි සීල ශික්ෂාව නැත්තම් ඒ උපාසක ජීවිතේ පිරිහෙනවා කියනවා. පරිහානියටපත් වෙනවා. ඔවුන්ට නිති සීලේ රැඳෙන්න බෑ. පරිහානියටපත් වෙන කියන්නේ ඒකනේ. අපි සාමාන්‍ය ජීවිතයේදී ප්‍රාණඝාතයෙන් තොරව ප්‍රාණඝාතයෙන් නොකොට, සොරකම් නොකොට, වැරදි කාමසේවනයේ නොකොට, බොරු නොකිය, මද්ද්‍රව්‍ය භාවිත නොකර ඉන්න ඕනේ. දැන් බලන්නකො උපාසක උපාසිකාවන් සතුන් මරනවා නම්, සොරකම් කරනවා නම්, වැරදි කාමසේවනය කරනවා නම්, බොරු කියනවා නම්, මද්ද්‍රව්‍ය භාවිත කරනවා නම් ඒක පිරිහීමක්, විනාශයක්. ඔවුන්ට දුක් දුම්නස් උපාසන මිදෙන්න බෑ. එහි ගිලී ඉන්න අය. හිතන්න ප්‍රාණඝාතය, සොරකම් කිරීම, වැරදි කාමසේවනයේ, බොරු කීම, මද්ද්‍රව්‍ය භාවිතය කියන පාප ක්‍රියාවලින් යුක්ත අයට දුක් දුම්නස් උපායාස, ශෝක කිරීම, තැවීම, දැවීම, පසුතැවීම වලින් මිදීමක් තියනවද? ඔවුන් මඩේ ගිලුණ, අසූචියේ ගිලුණ, දුකෙහි ගිලුණ නේද? අය බවට පත් වෙලා. ඒ නිසා මුලින් කළ යුතු දේ තමයි මඩෙන් ගොඩ එන්න ඕන. නේද? ඉන්පසු සෝද ගන්න ඕන. ඉන්පසු පිරිසුදු බව සුරක්ෂිත කරගැනීමෙන් වාසය කරන මඩෙන් ඈත් වෙලා ඉන්න ඕන. ඒ නිසා ප්‍රථම කොට පංචශීලය ආරක්ෂා කරගන්න පන්සිල් සමාදන් වෙන්න ඕන. ඒක නිති කියලා කියන්නේ නිතර පන්සිල් සමාදන් වෙලා වාසය කරන්න. අපි පන්සිල් ආරක්ෂා කරන අය කියලා ඔබ තේරුම් ගන්න ඕන. මම ප්‍රාණඝාතයේ වළකින කෙනෙක් විදියට ඉන්න ඕනේ. ප්‍රාණඝාතයෙන් වැළකීම මම සමාදන් වෙලා ඉන්නේ. සොරකමින් වැළකීම මම සමාදන් වෙලා ඉන්නේ. වැරදි කාමසේවනයෙන් වැළකීම මම සමාදන් වෙලා ඉන්නේ. බොරුවෙන් වැළකීම මම සමාදන් වෙලා ඉන්නේ. මද්ද්‍රව්‍ය භාවිතයෙන් වැළකීම කින සිල්පද මම සමාදන් වෙලා ඉන්නේ කියලා මතක තියාගන්න, සිහි කරගන්න, අමතක කරගන්න එපා. උදේ හවස ඒ සිල්පද යලි යලි සමාදන් වෙන්න. නිතර වැඩපොළ කරද්දී ඒ සිල්පද මතක තියාගන්න. එතකොට ඔබට තේරෙයි විටින් විට පාර ගියත්, වැඩපොළ කරත්, gedara හිටියත් මේවා බින්දෙන්න හේතු ඉස්සරහට එනවා, හිතට එනවා, පේනවා නේද? ඔබට පෙනෙයි. ඒවා දැන් පේන්නේ නැත්තේ ඇයි? ඒ සිල්පද මතක තියාගන්න නැති නිසා. සිල්පද මතක තියාගන්න ඕන. උදෙත් සිල් ගන්න, හවසත් සිල් ගන්න, පන්සිල් ගන්න, දවස පුරා මතක තියාගන්න. මම මේ සිල්පද සමාදන් වෙච්ච කෙනෙක්. මම රැක ගන්න ඕන. ඇයි ඒ සිල්පද සමාදන් වෙලා රැකගන්නේ? දුක් දුම්නස් වලින් මිදෙන්න, කිලිටි බවෙන් මිදෙන්න. කිලිටි තිබ්බොත් දුක් දුම්නස්. කිලිටි නැත්තම් දුක් දුම්නස් නෑ. තේරෙනව ඔබට ඒවා? නේද? සිල්පද බිඳුන ගමන් කිලිටි වෙනවා. කිලිටි උඩ ගමන් දුක් දුම්නස්. තැවීම්, දැවීම්, තැවිලි, ශෝක පරිදේව නේද? මේ විදිහට තේරුම් ගන්න අමාරු නෑ, ලේසි. හොඳට අහගෙන ඉරොත් මේක තේරෙනවා. දැන් ඉඳන් පුළුවන්. එතකොට ආන්ගේ විදිහට හිතලා පන්සිල් ආරක්ෂා කරන්න. පන්සිල් සමාදන් වෙන, උදේට පන්සිල් සමාදන් වෙන. විනාඩි 5යි යන්නේ. නේද? විනාඩි 5යි උපරිම විනාඩි 10ක් යයි. ඒ නිසා උදේ සිල් සමාදන් වෙන්න. හවසත් සිල් සමාදන් වෙන්න. දවස පුරා සිල්පද 5 මතක තියාගන්න. මං සිල්පද 5 ආරක්ෂා කරන්න ඕනේ. එයින් මට කිලිටි නොවී ඉන්න පුළුවන්. කිලිටි නොවුනොත් මට දුක් පීඩා නැති වෙන්න ඉන්න පුළුවන්. සාර්ථක ජීවිතයක්. මෙහෙම හිතන කෙනා බුදුරජාණන් වහන්සේගේ වචනේ පරිදි අදිශීලය හික්මෙන්න ඕන. අදිශීලය කියන්නේ පොහොය දිනේදී Tamanගේ නිවසේ හෝ මේ වගේ ස්වල්ප දෙනෙක් සමග එකතුව හෝ මහරහතන් වහන්සේ අනුකරණය කරමින් සිල්පද 8ක් සමාදන් වෙලා ආරක්ෂා කරගනී. ඒතර එදාට කරන්නේ පොහොය දවසට උපෝසත දිනේ Tamanගේ උපෝසත දිනේට කරන්නේ තිසරණේ සිහිපත් කරගෙන තිසරණ සරණ සිහිපත් කරගෙන බුදු සරණ, දහම් සරණ, සංඝ සරණ සිහිපත් කරගෙන අංග 8කින් යුක්ත සිල්පද සමාදන් වෙනවා. සමාදන් වෙලා
එදාට ඒක ආරක්ෂා කරගන්නවා. ආරක්ෂා කරගන්නේ කොහොමද? උතුම් මහරහතන් වහන්සේලා ජීවිතේ පුරාවටම ප්‍රාණඝාතයෙන් වැළකීලා හිටියා. සතුන්ට හිංසා කරන දඬු මුගුරු අවියාවුද අතහැරලා හිටියේ. ඒව ගත්තේ නැහැ. පරිහරණය කරේ නැහැ. යමෙකුට හිංසා කරන පීඩා කරන දඬු මුගුරු අවියාවුද අතහැරලා හිතානුකම්පාවෙන්, පවට ලැජ්ජා බවෙන්, දයානුකම්පාවෙන්, සීළු ලෝක සතුන් කෙරේ අනුකම්පාවෙන් වාසය කළා මහරහතන් වහන්සේලා. මමත් අද දවසේ මේ දහවල රාත්‍රිය පුරාවටම ඒ මහරහතන් වහන්සේලා ජීවත් වන විදිහට පවට ලැජ්ජාවෙන්, බයෙන්, සියලු සතුන් කෙරේ කරුණා මෛත්‍රියෙන්, දයාවෙන්, අනුකම්පාවෙන් සතුන්ට හිංසා කරන කිසි දෙයක් නොකොට අද මේ දවස පුරා ගත කරන්න ඕනේ. මේ මගේ උපෝසත දිනයයි, මේ මගේ උපෝසතයයි කියලා සිහිපත් කරගෙන පොහොය දවස ගත කරන්න ඕන. ඒක විදියක්, එක සිල්පදයක්. ඒ විදිහට රකින්න. ඊළඟට කල්පනා කරන්න ඕන උතුම් මහරහතන් වහන්සේලා දිවි තිබෙන තාක් ජීවිතය පුරාවටම නොදුන් දේ ගැනීමෙන් වැළකීලා හිටියා. දුන් දේ පමණක් පිළිගත්තා. නොසොර විදිහට සොර නොවි වාසය කළා. ඊටාම පාරිශුද්ධ ජීවිතය ගත කළා. මමත් අද දවස පුරා මේ දහවල රාත්‍රිය පුරාවටම කිසිවෙක් නොදුන් දේ නොගෙන, දුන් දේ පමණක් ලබාගෙන, දුන් දේ පමණක් පිළි අරගෙන මේ සිල්පදයේ බොහොම කල්පනා කරලා කරන්න ඕන නේද? ඒ තරමට පිරිසුදු ජීවිතයක්. දැන් බලන්න අපිට ළමයෙක් ගත්තත්, අපි ගෙදර හිටියොත් අපේ ගෙදර තියෙන කැම ටික ගත්තා කෑවනේ. අපි ඉල්ල ඉන්නේ නැහනේ. ඒක හොරකමක් කියලා නෙවෙයි අපි කියන්නේ. නමුත් හොරකමටත් වෙන්න පුළුවන් නේද? බලන්න මේ පාරිශුද්ධ ජීවිතයේ කොතරම් වටිනවද? බලන්න අපිට පොය දවසේ සිල් ගත්තන් පස්සේ අපිට බෙදෙන කැම ටික විතරයිනේ. නේද? දැන් ඔබට කැම ටිකක් බෙදනවා. එච්චරයිනේ ඔබට හම්බෙන්නේ. අපිටත් එච්චරයි. අපි දැන් කුසියට ගිහිල්ලා කැම ටික ගන්න අපිට බෑ. එතරම් පිරිසුදු ජීවිතයක්. එතරම් පාරිශුද්ධ ජීවිතයක්. බලන්න මෙතරම්ම පාරිශුද්ධ භාවයට අපිපත් කරන්නේ සාමාන්‍ය දිනේදී සොරකමින් වළකිමේ කියන ශික්ෂාව රැක ගන්න පහසුයි. ඒකයි. ඒ නිසා උපෝසත දිනය මහරහතන් වහන්සේ අනුකරණය කිරීම අපට මහා ආශිර්වාදයක්. ඔබට ආශිර්වාදයක්. ඔබට ඉදිරි ගමනක්, ජයග්‍රාහී ගමනක්. ඒ විදිහට සොරකමින් වැළකීමේ සිල්පදය උපෝසත දිනේදී ආරක්ෂා කරමින් මේ මගේ උපෝසතයයි, මේ විදිහට මම උපෝසතේ රකින්නවා කියලා රැක ගන්න ඕන. ඊළඟට සිහි කරන්න. ඒ උතුම් මහරහතන් වහන්සේලා ජීවිතයේ පුරාවටම අබ්‍රහ්මචාරී බවෙන් වැළකීලා බ්‍රහ්මචාරී වාසය කළා. හීන ග්‍රාම්‍ය වූ මෛතුන සේවයෙන්, ලිංගක ක්‍රියාවෙන් වැළකීලායි වාසය කළේ. මමත් අද දහවල රාත්‍රියේ පුරාවට, මේ දිනේ පුරාවටම අබ්‍රහ්මචාරී බවෙන් වැළකීලා බ්‍රහ්මචාරීව හීන ලිංගික ක්‍රියාවෙන් ඈත් වෙලා මං වාසය කරන්න ඕනේ. පිරිසිදු ජීවිතේ මං ගත කරන්න ඕනේ. මං ඒ විදිහට වාසය කරනවා. මේ මගේ උපෝසත දිනයයි, මේ මගේ උපෝසතයයි කියලා සිහි කරගෙන උපෝසතේ රකින්න. ලස්සනයි, පාරිශුද්ධයි, ශ්‍රේෂ්ඨයි. ඒ ඔබට උපකාර වෙනවා අන්දිනවලදී වැරදි කාමසේනට පෙළඹෙන එක වළක්වන්න. ඊතලේ වදින්න කලින් දක්ෂ සොල්දාදුවා සන්නාහය පැලඳ ගන්නවා. ඊතලේ වේගෙන් වදින්න පුළුවන්. ඊතලේ හිමින් එන්නේ නැහැ. අපිට කිසිසේත් පාලනය කරන්න බැරි විදිහටයි ඊතලේ එන්නේ. අපිට කිසිසේත් පාලනය කරන්න බැරි විදිහටයි ක්ලේශය ඇති කරන අකුසල නිමිත්ත අපේ පපුව පසාරු කරගෙන යන්නේ. කල්ැතුව සන්නාහය සන්නද්ධ වෙලා හිටියොත්, කල්ැතුව සුරක්ෂිතව හිටියොත්, ඊතලයේ කුමන වේගෙන් ආවත් හදවත පසාරු කරන්නේ නැහැ. ඒක ධර්මතාවයක්. ඒ නිසායි උපාසක උපාසිකාවන්ට පමණක් නෙවෙයි භික්ෂු භික්ෂුණීන්ට අදිශීලය බුදුරජාන් වහන්සේ විසින් පනවන්නේ. ඒ නිසා ඊටාම ශ්‍රද්ධාවෙන්, ගැඹුරු නුවණින්
ඊතා උනන්දුවෙන් තෝර බේරගෙන විමසා දැනගෙන මේ ශික්ෂාවන් සමාදන් වෙලා ආරක්ෂා කරගන්න. ඊළඟට උපාසක උපාසිකාවන් බොරු කීමෙන් වළකින්න ඕන. නිති බොරු කීමෙන් වැළකීම දුෂ්කර නිසා උපෝසත දිනේට රහතන් වහන්සේ අනුකරණය කරනවා. සිහි කරන්නේ උතුම් මහ රහතන් වහන්සේලා දිවි තිබෙන තාක් බොරුවෙන් වැළකීලා හිටියා. සත්‍යවාදීව සත්‍යින් සත්‍යම ඉස්මතු කරමින් එකිනෙකා අතර ප්‍රශ්න ඇති වෙන විදිහේ කතා ඇති නොකොට සත්‍යවාදීව වාසය කළා. පාරිශුද්ධ ජීවිතය ගත කළා. ඊටාම නිහඬ ජීවිතය ගත කළා. මමත් අද දිනය පුරා දහවල රාත්‍රියේ පුරාම සත්‍යවාදීව ඇති සැටියෙන්ම කතා කරමින් බොරුවෙන් වැළකීලා වාසය කරන්න ඕන. වාසය කරනවා මම. වාසය කරමි. මෙය මගේ උපෝසතයයි කියලා සිහි කරමින් උපෝසතය ගත කරන්න ඕන. ඊළඟට බුදුරජාණන් වහන්සේගේ උතුම් මහරහතන් වහන්සේලා රාත්‍රියේ භෝජනෙන් වැළකීලා හිටියා. ඉර අවරට ගියන් පසු ආහාර ගත්තේ නැහැ. දහවල කාලේ එක් වේලක් පමණක් වළඳලා හිටියේ. ඉර උදාව අරුණ උදාවෙන් පස්සේ මත්දහන දක්වා පමණයි රහතුන් ආහාර ගත්තේ. ඔවුන් උන්වහන්සේලා එක වේලයි දානෙ ගත්තේ. උපෝසත දිනේදී ශ්‍රාවක ශ්‍රාවිකාවන් සිහි කරන්න ඕන උතුම් මහරහතන් වහන්සේලා දිවි තිබෙන තාක් එක් වේලයි වැළඳුවේ. ඉර අවරට යන්න පෙර අරුණෙන් පසු ඉර අවරට යන්න පෙර එක වේලක් වළඳලා විකාල භෝජනෙන් වැළකීලා රාත්‍රී ආහාරයෙන් වැළකීලා ඊතා සුවපහසු ජීවිතය ගත කළා. ඒ පහසු ජීවිතය තමයි උන්වහන්සේලා ගත කළේ. මමත් අද මේ දහවල රාත්‍රිය ගත කරද්දී උතුම් මහරහතන් වහන්සේලා වගේ අරුණින් පසු අරුණ උදාවෙන් පසු මත්දහනයට පෙර ආහාර ගනිමින් විකාල භෝජනෙන් රාත්‍රී භෝජනෙ වැළකීලා සුවපහසු ජීවිතය ගත කරනවා කියලා සිල්පද සමාදන් වෙනවා. විකාල භෝජනෙන් වැළකීමේ සිල්පදේ සමාදන් වෙලා මේ මගේ උපෝසත දිනය මම මේ විදිහට උපෝසතය ගත කරන්නේ කියලා දැනගෙන තේරුමකින් සිහි කරගෙන උපෝසතය කරනවා. ඊළඟට සිහි කරන්න උතුම් මහරහතන් වහන්සේලා නැටුම් ගැයුම් වැයුම් ආදී දේවල් නොබලා සිටියා. ඒව බලන්ට ගියේ නෑ. ජීවිතයේ පුරාවටම ඒව බැලුවේ නෑ. මල් ගඳ සුවඳ බෙලුම් ආදී සරසලා අලංකාර වෙන්න ගියේ නෑ. ඒ ඊටාම සරල ජීවිතය, ඊටා පහසු ජීවිතය ගත කළා. ඊටාම සුවපහසු ජීවිතය ගත කළා. දැන් මේ සරසිලි ඒ ඇහැට කනට නාසයට දිව ශරීරයේ පිනවන දෙයින් සිත ඇවිස්සලා එන දෙයින් ඈත් වුණාම පහසුයි. නේද? ඒ කලබලය ඇති කරන හිත නැති කර තන්පත් හිතෙන් වුන් හිටියා. දැන් බලන නැටුම් ගැයුම් වැයුම් වලින් සිත කැළඹෙනවා නේද? එළියේ මිනිසු නැටුවට නටන්නෙත් මිනිසුන්ගේ හිත. නටන මිනිසු දිහා බලපුවම හිත නටනවා නේද? බෙර ගහද්දි මිනිසු නටන්නේ ඇයි? නැට්ටුව දිහා බලපුවාම බලන අයත් නටනවනේ. ගායනයට ඇහුම්කන් දුන්නාම අහන අයත් ගායනවනේ. ඉතින් බලන්න හිත තැම්පත් වෙන්නේ නැහනේ. තැන්පත් නොවෙන සිත හරියට නිකන් කුණාටුවක් වගේ. දූවිල්ලක් ඇවිස්සුනා වගේ. කුණු ගොඩක් ඇවිස්සුනා වගේ. දුක් සහිත දේ බවට පත් වෙන යම් කලකදී. කැළඹුණු සිත දුක් ඇති කරනවා, සැනසීම නැති කරනවා. එනිසා මහරහතන් වහන්සේ ඊටාම ශාන්ත ජීවිතය ගත කළා. එනිසා උපෝසත දිනේදී උපාසක උපාසිකාවන් ඒ මහරහතන් වහන්සේ අනුකරණය කරමින් අද මේ දහවල රාත්‍රියේ පුරාවටම මම නැටුම් ගැයුම් වැයුම් ආදී දේවල් නොබලා, ඒ විකාර දේවල් නොබලා, සමහර දේවල් උසුළු විසුළුනේ තියෙන්නේ නේද? ඔබ දැන් ටෙලි නාට්‍ය බලනවා. ඒවයි උසුළු විසුළු ඇතම් උසුළු විසුළු ගොඩාක් තියෙන්නේ මොනවද? අනුකම්පාව දක්වතු යුතු දේවල් හාස්‍යයට ලක් කිරීම. සමහර නොන්ඩි ගහන මිනිස්සෙක් විහිළුවට ලක් කරනවා. නේද? උපතින්ම හොඳින් ඇවිදින්න බැරි කෙනෙක් අනුකරණය කරන විහිළු හදන ලෝකයක්. උපතින් වචන උච්චාරණය කරගන්න බැරි මිනිස්සෙක්
ගේ උච්චාරණය විහිළුවක් විදිහට පෙන්නනවා. එමෙතන ස්වභාෂාව පමණක් දන්න අන්‍ය භාෂාවක් හොඳින් උච්චාරණය කරන්න බැරි මිනිහෙකුගේ උච්චාරණය පෙන්වනවා විහිළුවක් විදිහට. ඒකනේ උසුළු විසුළු කියන්නේ. ඒක හොඳ එකක්ද? අනුකම්පාව දැක්විය යුතු තැන අනුකම්පාවෙන් තොර බවක් නේද? අපි නම් ළමයි ලපට එක් වෙලා ටීවී එක දිහා බලාන hina වෙන්නේ බත් කකා ඒ වගේ දේ දිහා නේද? නේ? හින්දු කෙනෙක් කරේ මුස්ලිම් කෙනෙක් කරේ සිංහල කතා කරනවා විදිහට අපිට නාට්‍ය පෙන්වන්නේ. අපේ සිංහල අපේ ඉංග්‍රීසි සිංහල ඉංග්‍රීසි කතා කරන විදිය පෙන්නලා hina වෙනකොට අපිට කොච්චර රිදෙනවද? නේ? තියනව නේද? අපේ අයට ඇයි ඉංග්‍රීසි බැරි? උසුළු විසුළු නිසා. වෙන එකක් නෙමෙයි. අපි රටක් විදියට අපි hina වෙන්නේ අනුකම්පාව දැක්විය කෙනාට අනුකම්පාව නොදක්වා හාස්‍ය ඇති කර ගැනීම. දැන් ඔබට තේරෙනවද අපි බුදුරජාණන් වහන්සේගේ අනුශාසනාව පරිදි මහරහතන් වහන්සේගේ ජීවිත අනුකරණය කිරීම කොතරම් ශ්‍රේෂ්ඨයිද? දැන් ඔබට තේරෙනවද තථාගත ශ්‍රාවක වන මහරහතන් වහන්සේගේ ජීවිතේ කොයිතරම් පාරිශුද්ධයිද? නේද? ඒ පාරිශුද්ධ ජීවිතයේ දිනක් අනුකරණය කරන්න ලැබීම මොනතරම් ලාභයක්ද? එන ඔබේ දුවා දරුවාට ඒ බඳු දෙයක් සමාදන් කිරීම අම්මා තාත්තා කොයිතරම් පුණ්‍ය කර්මයක් කරනවද? දුවා දරුවා වෙනුවෙන් අම්මා තාත්තා ඒ බඳු ජීවිතයක් ගත කිරීම ඔවුන් ශ්‍රේෂ්ඨ ක්‍රියාවක නියැලීමක් නේද? ඒ නිසා වැඩිහිටියෝ දෙමාපියන් මේ උතුම් උපෝසතයේ විතර ගත කරන්න ඕන. ඊළඟට උපාසක උපාසිකාවන් සිහි කරන්න ඕන උතුම් මහරහතන් වහන්සේලා දිව්‍ය අතීතාක්ම ඊ타ම සුඛෝභෝගී ගරු බුහුමන් ලබන ආසනවල සැතපුණේ නැහැ. ඔවුන් සරල ඊ타ම සරල විදිහේ තැන්වල තමයි නිදාගත්තේ. ඇතැම් විට පැදුරක්, එහෙම නැත්නම් සාමාන්‍ය සුළු ඇඳක්, එහෙම නැත්නම් සාමාන්‍ය විදිහට උන් සැතපුණේ. දැන් බලන්නකො භික්ෂූන් වහන්සේලාගේ කුටිසේනාසන වගේ දේවල් බැලුවොත් ඔබට පෙනේ ඔබගේ තරම් පහසුවක් නැහැ. ඉතින් එකල මහරහතන් වහන්සේලා ඊටාම සරල ජීවිතය ගත කරා. ඒක සැපයි සොම්නස් සහගතයි. ඒ නිසා උපාසක උපාසිකාවන් උපෝසත දිනේදී උතුම් මහරහතන් වහන්සේලා ගත කළ යම් සරල ඇවතුම් පැවතුම් වලින් යුක්ත සරල විදිහේ නිදා ගන්න විදිහේ ඊටාම සරල තැනක නිදාගත්තද? මමත් අද දවසේ ඊටා සරල විදිහේ ස්ථානක නිදා ගන්න ඕනේ. සුව පහසු ආසන වලින් බැහැර වෙලා සුඛෝභෝගී ආසන වලින් බැහැර වෙලා මම සරල තැනක බිම නිදන්න කියලා නෙමෙයි අපි කියන්නේ. එහෙම ඕනේ. ඇයි මේ ඊටාම සුව පහසුයෙන් ඈත් වෙන්න කියන්නේ? සුව පහසු තැනට ගියාම රාගය ඇවිස්සෙනවා. අලසකම කම්මැලිකම ඇවිස්සෙනවා. ඒක ඉපදිලා වැඩිලා අන්තිමට සාමාන්‍ය දිනේ වැඩපොළ කරගන්න බෑ. ලෙඩ දුක් ඇති වෙනවා. ගොවිතැන්පත කරගන්න බෑ. රාගය බර වෙනවා. ඒ නිසා තමයි ඊටාම සරල විදිහේ තැනක නිදාගන්නේ. නේද? දැනුත් ඔබ බලන්න දොස්තර මහත්තුරුන්ගෙන් ඇහුවොත් කියයි කොන්දේ අමාරු නම් ලෑල්ලක් උඩ නිදා ගන්න කියලා කියනවා. ඕනතරම් ඔබ දන්නවා ඇති. ඇයි මේ? රෝග සුව කරන්න පවා සාමාන්‍ය කායික රෝග දුරු කරන්නත් සාමාන්‍ය සරල ඇවතුම් පැවතුම් ආධාර සහිතයි. නේද? සිතේ ඇතිවන මහා දරුණු ගණේ රාගය ඊතා හීන මිනිසෙක් මුළුමනින් නැති කරන කම්මැලිකම අලසකම නේද? සින්ද බිඳ දාලා වීරියවන්ත මිනිසුන් බිහි කරන්න සරල ඇවතුම් පැවතුම් ආධාර වෙනවා. නේද? හිතන්නකො මේ මහා යුද්ධ දිනපු සොල්දාදුවෝ කොහොමද නිදාගන්නේ කියලා. ඔබේ පුතාලා ඔබේ යාළුවෝ දන්නවා ඒගොල්ලන් ගැන. නේද? ඒගොල්ලන් සැප පහසු මෙට්ටේ බුදියුවේ නැහැ. නේ? දැන් මේ කාලේ සොල්දාදුවා නේද මහා ජයග්‍රහණ කටයුතු කළා අහිංසක මිනිස්සු බේරගන්නේ. ඔවුන්ගෙන් අහන්න ඔවුන් සැප වින්දද කයට කියලා. අහන්න බලන්න. මෙට්ටේ බුදියගත්ත මිනිහා පුංචි වතුර ටිකකින් පීන ගන්නට අසමර්ථ වෙනවා. පැදුර බුදියගත්ත ඉලන්දාරියා මහා වතුර කඳ දෙබෑ කරන් පීනලා අර සැප වින්ද මිනිහා කරේ තියාන ගිහින් බේරෙනවා. එන අපි සැපයි කියලා ලං කරගන්න ඇතම් දේවල් අපට විපත ඇති කරන දේවල්.
එස අපි ඒ අනවබෝධය බැහැර කරලා අවබෝධයෙන් යුක්ත වෙන්න ඕනේ. මේ ශරීරයට අනවශ්‍ය සැප සම්පත් දීම පාලනය කර ගන්න ඕන. නමුත් උපාසක උපාසිකාවන්ට නිති එක කරන්න කියලා කියන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ හිතානුකම්පී. භාගතුන් වහන්සේ බොහොම මහා කරුණිකයි. පෙළන්නේ නැහැ කිසි කෙනෙක්. ඒ නිසා මහා කරුණික වූ බුදුරජාණන් වහන්සේ උපාසිකාවන්ට උපෝසත දිනේදී පමණක් මහරහතුන් අනුකරණය කරන්න කියනවා. මහරහතන් වහන්සේලා අනුකරණය කරමින් ඒ විදිහට ඔබ උපෝසත දිනය ගත කළොත් ඔබට ඉතිරි කාලයේ පුරාවටම පංචශීලයේ සුරක්ෂිත කරගන්න ඒක ආධාර වෙනවා. ඒක හරියට අර ආරක්ෂිත වස්ත්‍රය ආරක්ෂිත ඇඳුම පපුවට හිසට පලන්දගත්ත සොල්දාදුවා වගේ. ඕනම ඊතල පහරකින් ඕගේ හෘදය හිස්මොලය රැක ගන්න පුළුවන්. අතපය කැඩලා ගියත් ඔන්ට බේරෙන්න පුළුවන්. ඉතින් ආන් ඒ විදිහට ඔබ උපෝසත දිනය ගත කරන්න පුරුදු වෙන්න. ඒ විදිහට උපෝසත දිනය ගත කළොත් ඒ උපෝසතය හොඳින් පුරුදු කරගත්තොත් ඒ ඔබේ අදිශීල ශික්ෂාව තමයි ඔබ පුහුණු කරන්නේ. ඒ අදිශීල ශික්ෂාව පුහුණු කිරීමෙන් අපට ලැබෙන ආනිසංසය යහපත තමයි දුක් දුම්නස් උපායාස ශෝක කරන තැවෙන දැවෙන ස්වභාවයෙන් මිදෙන්න පුළුවන්. ශක්ති සම්පන්න හිතක් ගොඩ නැගෙනවා. විපතට මුහුණ දෙන්න පුළුවන් හිතක් ගොඩ නැගෙනවා. දරුණු උවදුරු වලදී විනාශ නොවන මිනිහෙක් බිහි වෙනවා. ආන්ගේ විදියට අදිශීලයේ හික්මෙන කෙනා තුල අභ්‍යන්තරයේ සකස් වෙන දෙයක් තමයි පංචශීලයේ සුරක්ෂිත වෙන බවට පත්. පංචශීලයේ සුරක්ෂිත භාවයට පත් වෙනවා. ඒකට ශක්තිය ඇති වෙනවා. පංචශීල සුරක්ෂිත වීමෙන් වෙන්නේ නීවරණ පෝෂණය නොවී තියෙනවා. කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා කියන නීවරණ පෝෂණය වෙන එක වලකිනවා පංචශීල ආරක්ෂා වීමනේ. පංචශීල ආරක්ෂා වෙන්නේ නැත්නම් කාමච්ඡන්දේ ව්‍යාපාදේ උද්ධච්ච කුක්කුච්චේ විචිකිච්ඡාව තීන මිද්දේ මේවා පෝෂණය වෙනවට ආහාර ලැබෙනවා. පැහැදිලි බලන්න එක ක්‍රියාවකින් එක කුසලයකින් කුසල රාශියක් ඇති වෙනවා. නේද? එක අකුසලයකින් අකුසල් ගොඩක් ඇති වෙනවා. ගින්නෙන් ගින්න ඇති වෙන්න වගේ අකුසලෙන් අකුසලෙම ඇති වෙනවා. එහෙනම් කුසලයකින් කුසල් රාශියක් ඇති වෙනවා. අදිශීලයේ හික්මන කෙනාට සුවපහසු ජීවිතය ඇති වෙන්න වගේ නීවරණ වලට ආහාර නොදෙන ස්වභාවය ගොඩ නැගෙනවා. සුවසේ කටයුතු කරන් ඉන්න පුළුවන් ජීවිතය ඇති වෙනවා. නීවරණ තොර වුණාම ඕන්ට කම්මැලි නැති උත්හාන වීරින් වැඩ කරන ධාර්මික භවභෝග හම්බ කරන ලැබුණු දේ ධාර්මික භුක්ති විඳින දුවදරුවා සමග හොඳින් වාසය කරන ලද දෙයින් සතුටු වෙන සොම්නස් සහගත සිතෙන් යුක්ත හොඳින් දන්පැන් දෙන එකිනෙකාට උපකාර සහිත කරුණා මෛත්‍රියෙන් යුක්ත ලස්සන මිනිස්සු ගොඩනගෙනවා. අන්නෝන්ට විවේකයේ තියෙනවා. විවේක ලැබෙනකොට ඔවුන්ට පුළුවන් මේ විවේකයේ පිණිස මඟ පෙන්වුවේ බුදුරජාණන් වහන්සේ කියලා ඔවුන්ට සිහි වෙනවා. නේද? ඇයි ඔවුන් උදේ හවස සිල් ගන්නවා, තෙරුවන් සරණ යනවා, සිල් ගන්නවා, වන්දනාමාන කරනවා. ඔවුන්ට සුවේ සොම්නස තියෙන ඔවුන් සිහි කරනවා බුදුරජාණන් වහන්සේ අපට මඟ පෙන්වුවේ. බුදුරජාණන් වහන්සේගේ සරණින් ධර්මයේ සරණින් ආර්ය මහා සංඝරත්නයේ සරණින් මට සුවසොම්නස තියෙනවා කියලා දන්න තේරෙන කෙනා බුදුගුණ සිහි කරනවා, දහම් ගුණ සිහි කරනවා, සංඝ ගුණ සිහි කරනවා. එතකොට ආන්ගේද බුදුගුණ, දහම් ගුණ, සංඝ ගුණ සිහි කරන කෙනාට නීවරණ දුර්වල නිසා නීවරණ වලින් තොර වෙන්න පුළුවන්කම ලැබෙනවා. එතකොට ඒ තෙරුවන් ගුණ සිහි කරන එහෙම නැත්නම් බුද්ධානුස්සතිය, ධම්මානුස්සතිය, සංඝානුස්සතියෙන් යුක්ත කෙනා තුළ නීවරණෙන් තොර ස්වභාවයෙන් යුක්ත කියන්නේ ඒකට කියනවා ප්‍රමුදිත භාවය කියලා. ප්‍රමුදිතයි, ප්‍රබෝධජනකයි, ඊටාම සුවපාසු බල සම්පන්න සිත කය තිබෙනවා. නිද්‍රාශීලී භාවයෙන් තොර, පීඩා වලින් තොර, රිදෙන කයෙන් තොර සුවසහිත කයත් සිතත් තිබෙනවා. ඔවුන් පාසුවෙන් බුදුගුණ, දහම් ගුණ, සංගුණ මෙනෙහි කරනවා. අපි බුදුගුණ භාවනා කරනවා කියන්නේ ඒක. බුද්ධානුස්සතිය කියන්නේ ඒකට. ඉතිපිසෝ ගාථා වාඩි වෙලා සිහි කරනවා. භාවනා කරන විදිහට වාඩි වෙලා සිහි කරනවා. ඒ සිහි කරන්නේ ඔවුන්ට මතක් වෙනවා බුදුරජාණන් වහන්සේ නිසයි
ධර්මයේ නිසායි සංඝරත්නයේ නිසායි මට මේ සුව පහසු ජීවිතය ලැබුණේ කියලා. එයාට බුදුගුණ දහම් ගුණ සංඝගුණ සිහි කර ගන්න පුළුවන් වාඩි වෙලයි වෙලාව තියෙනවා විවේකේ තියෙනවායි සිතේ කැළඹිල්ල නැහැ. දැන් ඔබට අර මහරහතුන් වහන්සේ අනුකරණය කරමින් වාසය කරනකොට සිතේ කැළඹිල්ල ප්‍රහාණය වෙන ස්වභාවය අපි කියලා දුන්නානේ. නේද? ආන්න එක ඉපදෙනවා ඔබේ ජීවිතේ අදි සීල ශික්ෂාව පුරුදු කරනකොට. එතකොට නීවරණ වලින් තොර ජීවිතය ලැබෙනකොට ඔබට පහසුවෙන් භාවනා කරන්න පුළුවන්. එතර ඔබ තුළ අර ප්‍රබෝධය ප්‍රමුදිත භාවය කියන එක හටගත්තාම ඔබට සුවසේ භාවනා කරන් ඉන්න පුළුවන්කම ලැබෙනවා ගෙදරදීම. ඒ විදිහට භාවනා කර යනකොට සිතේ විවේකය ඇති වෙනවා. විවේකයෙන් බුදු ගුණම හිත ඉන්න පුළුවන් කලක් වෙනවා. අරකයි මේකයි කීක හිත හිතුලි ඔක්කොම නැති වෙලා යනවා. නැති වෙලා බුදු ගුණම හිත ඉන්න පුළුවන් වලට සිත විවේකයි. යම් වෙලාවක දැනෙනවා දැන් බුදු ගුණ විතරයි හිතේ තියෙන්නේ විවේකයි. අරවා මේවා අරකයි මේකයි කියන කුණු ගොඩ ඔක්කොම නැති වෙච්ච හිත පේනවා. විවේකී හිත දැක ගමන් ප්‍රීතිය ඇති වෙනවා. ප්‍රීතියෙන් යුක්තව බුදු ගුණ මෙනෙහි කර ඉන්න කෙනා තුළ යම් කලකදී කයේ පීඩා ඔක්කොම අයින් වෙලා කය සැහැල්ලු වෙනවා. ඒකට කියනවා පස්සද්ධිය කියලා. පුළුන් ගොඩක් වගේ කය පහසුටපත් වෙනවා. එතකොට කායික වේදනා කිසිවක් නැතුව බුදු ගුණ හිත ඉන්න පුළුවන්. බලන්න මේ අදි සීල ශික්ෂාව අපි කොතරම් ශ්‍රේෂ්ඨ තැනකට කොතරම් පහසු තැනකට අපව ගෙන යනවද කියලා. ඒතර ඒ විදිහට කය සැහැල්ලුවෙන් ඉන්නකොට ඕන්ට රිදෙන්නේ නැහැ, අතපය රිදෙන්නේ නැහැ, දනිස් රිදෙන්නේ නැහැ, කොන්ද රිදෙන්නේ නැහැ. සුවසේ බුදුගුණ මෙනෙහි කරගෙන ඉන්න පුළුවන්. ඒතර සිතේ සැපේ දැනෙන්න ගන්නවා. සිතේ සැපෙන් ඉන්නකොට ඕන්ට යම්තාක් හීන කාමයන් නැද්ද, නීවරණ නැද්ද? ඒ සියල්ලෙන් මිදලා කාමයන්ගෙන් වෙන් වෙලා අකුසලන්ගෙන් වෙන් වෙලා ඒ බුදුගුණ වෙන මානසිකාරයේ පමණක් වෙන විතක්ක ਵਿਚාර වලින් සහ ඒ විවේකේ නිසාම හටගන්න ප්‍රීතිමත් බවක් යලි හටගන්න. ඒ ප්‍රීතියත් සැපයත් සහිත ඒ සිත ඒකාග්‍රව පවත්වන්න ඕන පුළුවන්කමක් ලැබෙනවා. ඒ බඳු විතක්ක ਵਿਚාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව සහිත චිත්ත සමාධිය ඔවුන්ට උපදව ගන්න පුළුවන්. කම ලැබෙනවා. ඒකට කියනවා ප්‍රථම ධානය කියලා. ඒක අදිචිත්ත ශික්ෂාව. අදිචිත්තය කියන්නේ ඒ ගැඹුරු සිතට. ඒක උපාසක උපාසිකාවන්ට උපදවන්න පුළුවන්. උපදවන්න ඕන. එහෙම නැත්නම් මේ ජීවිතේ මොකක්ද හරය? නේද? උපාදි පුටේ උපාදිත් අරගෙන කෙස් පැහිලා මෝරපු මිනිස්සු සෝකෙන් ඉන්න ඕනන්නේ නැහැ. වැළපෙන්න ඕනේ නැහැ. මේ උගත් දරුවන් උපාධිය අගත්ත උසස් පෙළ සාමාන්‍ය පෙළ සමත් ගණන් විද්‍යාව සමත් හපංකම් කරන ළමයි අඬන්න වැළපෙන්න ඕනද? ශෝක කරන්න ඕනද? එහෙම වෙන්න ඕනේ නෑ නේද? එයින් මිදෙන්න ධර්මයේ තියෙනකොට උයපු කැම බීම තියෙනකොට කුසගින්න ඉන්න වගේ වැඩක් නෙමේක. ඇයි එහෙම මොණකම් කරන්නේ? ඇයි එහෙම අනුවනකම් කරන්නේ? ඒ නිසා ඔබ උතුම් ශික්ෂාවන් ගෞරවයෙන් සරණ යන්න ඕන, සමාදන් වෙන්න ඕන, පුරුදු කරන්න ඕන. ඒ විදිහට අදි සීලය, අදි චිත්තය කියන ශික්ෂාවන් පුරුදු කරන කෙනාට සිතේ පිරිසිදු භාවය හට ගන්නකොට, සිතේ තිබෙන කුණු ගොඩ අයින් වෙලා යනකොට, පිරිසිදු සිතෙන් ඔවුන්ට පේනවා දුක හට ගන්නකොට මේ තමයි දුක කියලා ඇත්ත ඇති සැටින් දුක දකින්න පුළුවන්. ඒ වගේම දුකේ හට ගැනීමත් මේ දුක් හටගන්නේ මේ නිසා නේද කියලා දුකෙහි නිධානය, දුකේ හට ගැනීම ඇත්ත ඇති සැටින් දකින්න පුළුවන්. එහෙම නැත්තම් කිලිටි වෙච්ච සිතේ ඒ යථාර්ථය දකින්න බෑ. කිලිටි සිත තියෙන කෙනාට පේන්නේ අම්මයි මට මේ දුක දුන්නේ, තාත්තයි මේ දුක දුන්නේ, අයියයි මේ දුක ඇති කරේ, එහෙම නැත්නම් බිරිඳ ස්වාමියා මේ දුක ඇති කරේ, එහෙම නැත්නම් අහවලයි මේ දුක ඇති කරේ, දෙවියන් මේ දුක ඇති කරේ කියලා වෙනත් කෙනෙකු ගැන හිතලා සාප කරන්න පටන් ගන්නවා. සාමාන්‍ය ජනයා තුළ තියෙන එකනේ. දැන් බලන්න ඔබ තුළ තියෙනෙත් ඒකද කියලා. ඔබට පීඩාවක් ආවම එක්ක ඔබ අම්මට බනිනවා නම්, තාත්තට බනිනවා නම්, දුවට බනිනවා නම්, බිරිඳට බනිනවා නම් නේද? අන්දුර පේන්නේ නැති දෙවියන්ට පව බනිනවනේ. මේ ඊපෙදත් අපි දැක්කා. කෝටි 3 කෝටියක් දෙවිලොකට බයින මිනිස්සු හිටියා. දෙවියෝ පළිද මේ අපට දුක් දෙනවට. දෙවියෝ ඉන්නවාද ඉදිරිපතට අපට දුක් දෙන්න. අම්මා තාත්තට කරලා දෙන්න බැරි දේ
දෙවියන් කොහොමද කරන්නේ? නේද? තමන්ගේ දුවා දරුවා අඬනකොට අම්මා තාත්තට කරන්න පුළුවන් පපුවට තුරුළු කරගෙන ඔළුව අත ගාන එකත් තමන් කඳුළු හලන එකත් විතරනම් දුව අඬද්දී පපුවට තුරුළු කරගෙන අම්මත් අඬන එක පමණයි මේ වෙනකොට කෙරෙන්නේ. දුව අඬද්දී අම්මා පපුවට අත ගහගන්න එක තමයි කරන්නේ. පුතා ශෝක කරද්දී අර එඩිතරකම් පෙන්නපු තාත්තත් අඬන එක නම් කරන්නේ. ඒ ජීවිත සාර්ථක නැහැ. අපි තාමත් මේ පාරෙම යා යුතු නැහැ. අපි දැන්වත් මේ පාරෙන් මිදිලා තථාගත බුදුරජාණන් වහන්සේ අපට පෙන්නපු ඊටාම පාරිශුද්ධ, ඊටාම ශ්‍රේෂ්ඨ පාරේ ගමන් කළ යුතුයි. ඒ ශ්‍රේෂ්ඨ වූ ශික්ෂාවන් පුරුදු කරන්න ඕන. එතකොට යම් කලක මෙහි සාර්ථකත්වය අපට දකින්න පුළුවන්. අපට දුක් දුම්නස් එද්දී අපට අඳුරන්න පුළුවන් මේ තමයි දුක. මේ දුක ඇති වෙන්නේ තෘෂ්ණාව නිසා පමණයි. මේක අම්මවත් තාත්තවත් දෙවියන්වත් කළ දෙයක් නොවේ. මේක ඉබේ වෙන දෙයක් නෙවෙයි. මේ සියලු දුක් තණ්හාව නිසා හටගන්නේ. තෘෂ්ණාව නිසා. මේ තෘෂ්ණාවෙන් තොරනම් දුක් නැහැ. සීල සමාධි ප්‍රඥා පුරුදු කිරීමෙන් සියලු දුකින් මිදෙන්න පුළුවන් කියලා අපට අවබෝධ ඥානය ඇති වෙනවා. ඒ අවබෝධ ඥානය දියුණු කිරීමෙන් සියලු දුකින් නිදහස් වෙන්න පුළුවන්. ඒ නිසා දෙමාපියන් වැඩිහිටියන් මේ ජයග්‍රහණය අත් කර ගන්න ඕන. එසේ ජයග්‍රහණයටපත් වූ එසේ මඩින් ගොඩට ඇවිත් මඩ සෝදගත්ත දෙමාපියන්, ජයග්‍රාහීව වාසය කරන දෙමාපියන් තමාගේ දුවා දරුවා එතෙන්ට ගන්නවා. එතෙන්ට ගන්න අත දෙනවා. අත දෙන්න ඕන. ඒ නිසා අපි මේ වැඩිහිටියන්ට, දූ දරුවන්ට, මේ කොයි කාටත් අපට මේ සතියක අත්දැකීම්, සතියක ඉතිහාසය හොඳටම හොඳයි. ජීවිතයේ අලුත් පියවරකට පියවර තබන්න. නේද? පාරිශුද්ධ පියවරකට පියවර තබන්න. අලු ගස ඇරලා නැගිටින්න. කම්මැලිකම් අත්හැරලා එඩිතර ජීවිතය ඇති කරගන්න. ශ්‍රද්ධාවෙන් යුක්ත වෙන්න. පිහිටි ශ්‍රද්ධාව ඇති කරගන්න. බුදුරජාණන් වහන්සේ කෙරෙහි හිත පිහිටව ගන්න. මේ සතියක ඉතිහාසය සහ ඒ ගැන විමසා බැලීම, තම තමන්ගේ ජීවිත අත්දැකීම් විමසා බැලීම හොඳටම ප්‍රමාණවත්. අපි සිත පතන ඔබට මේ සතියක අත්දැකීම් මුල් කරගෙන මෙතෙක් ලද දුක් පීඩා සහිත ජීවිතය එසේම ඒ වැරහැලි පොරෝගෙන හැකිලෙන්නේ නැතුව ඒ වැරහැලි විසි කරලා පාරිශුද්ධ පිරිසිදු ශ්‍රේෂ්ඨ වස්ත්‍ර ආභරණයෙන් සැරසෙන්න, ඊතා පිරිසිදු ජීවිතය ඇති කරගෙන තමන්ගේ දුවා දරුවන් ශ්‍රේෂ්ඨත්වයට පත් කරගන්න අත දෙන්න පුළුවන් දෙමාපියන්, වැඩිහිටියන්, උගතුන්, බුද්ධිමතුන් බිහිවෙන්න බුදුරජාණන් වහන්සේගේ මඟ පෙන්වීම අනුගමනය කරන්නට ඔබ සියලු දෙනාට භාග්‍ය උදා වේවා කියලා අපි සෙත් පතනවා.